අයිබෝවන් සුබ සන්ධ්‍යාවක් අපේ සතියන්ත ඉරිදාවේ සුපුරුදු ලෙස මේ සූදානම් වෙන්නේ ඉරිදා සිත්නේ තසපුව වැඩසටහන ආරම්භ කරන්නට. අදත් ගෞරව නමස්කාර පූර්වකව ඔබේ සිත් සුවපත් කරමින් ඒ දහම් අමා ඔසුව ජීවිතයට ලං කරන්නට ඇරයුම් කළේ බෙලිහුල්ලොය සීල සමාහිත ආරණ්‍ය සේනාසන වාසී පූජනීය වන්දනීය බලංගොඩ රාධ ස්වාමීන් වහන්සේටයි. උන්වහන්සේ ගෞරව නමස්කාර පූර්වකව පිළිගෙන ඉරිදා සිත්නෙත් අසපුවේ ධර්මානුශාසනාව ආරම්භ කරන්නටයි සූදානම් වෙන්නේ. අපි හැමදිනම බුදුබණ අහන්නට සූදානම් වෙමු. පූජනීය බලංගොඩ රාධ ස්වාමීන් වහන්සේට ඇරයුම් කරනවා ධර්මානුශාසනාව පැවැත්වීම සඳහා. අවසරයි ස්වාමීන් වහන්සේ. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදම් ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා බුද්ධෝ ලෝකේ සමුප්පන්නෝ ධම්මෝ තේන සුදේසිතෝ සංඝෝ ච විපුලෝ ආසී සද්දහන්තා සුනන්තු මං බුදුරජුන් ලොව පහළ විය දහම් බෙරයද නාද විය සංගරුවන ලොව විපුල විය සැදැහැ ඇත්තෝ මට සවන් දෙත්වා අරහං සම්මා සම්බුද්ධෝ ස්වාක්ඛාතෝ ධම්මවරෝ සුපටිපන්නෝ මහා සංඝෝ පුඤ්ඤවන්තා සුනන්තු මං අරහං වේමයි බුදුරජුන් ස්වාක්ඛාතයි දෙසුදම් සුපටිපන්නයි බුදුපුතුන් පිනත්තෝ මට සවන් දෙත්වා මහා කරුණිකං නාථං ඤෙය්‍ය සාගර පාරගුං වන්දේ නිපුන ගම්භීර විචිත්‍ර නය දේශනං විඤ්ඤාචරණ සම්පන්නා යේන නියන්ති ලෝකතෝ වන්දේ තමුත්තමං ධම්මං සම්මා සම්බුද්ධ පූජිතං සීලාදි ගුණ සම්පන්නෝ ඨිතෝ මග්ග ඵලේසු යෝ වන්දේ අරිය සංඝං තං පුඤ්ඤක් කෙත්තං අනුත්තරං සාධු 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 නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස අච්චරියා හේතේ ආවුසෝ පුග්ගලා දුල්ලභා ලෝකස්මින් යේ ගම්භීරං අත්ථපදං පඤ්ඤාය අතිවිජ්ජ පස්සන්ති තී. අතිපූජනීය සදා වන්දනීය මහා සංඝරත්නයෙන් මට සමාව අවසර ලැබේවා. ශ්‍රද්ධාවන්ත පින්වතුනි, මිහිරි බුදු වදනකින් ඔබේ හද මැදුර
සුවපත් කරගන්නට උදාවුන නිමේෂය සිත්නෙත් අසපුව සදහම් දේශනාව සමගිනුයි ඔබ මේ ඒකාත්මීය වන්නේ. නිවීගිය සිතත් නිවීගිය වදන් වෙලත් නිවීගිය අසිරිමත් ශ්‍රී ශරීරයත් හිමි බුදුරජාණන් වහන්සේ සනරාමර ගුරු ලෝක සිවංකර ධර්මරාජ සිරිසිදුහත් අප මහා ගෞතම බුදුරජාණන් වහන්සේගේ සාන්ත බුදුසසුනේ අසිරිමත් දහම් පෙළහර විඳගනු කැමැති ශ්‍රාවකයනට මේ අමා ධර්ම පරයාය ශ්‍රවණය කිරීමේ භාග්‍යය දැන් උදා වුණා. හැම දෙනාම බුද්ධාලම්බන ප්‍රීතියෙන් දිවමන් බුදුරදුන් දුටුවාසේම ඒ අමා ධර්මය ශ්‍රද්ධාවෙන් ඉපිල යමින් හදවතින් ධරමින් පුරුදු කරන නිමේෂයයි මේ ඔබට ජීවමාන භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ දැක ගැනීමේ භාග්‍යය නැතත් දිවමන් මුනිදුන් දුටුමෙන් තොසවා ජීවමාන බුදුරජාණන් වහන්සේ දැක්ක වගේ හිතේ සතුට ඇති කරගන්න බණ දන්නන් හට වැඳ අත් ඔසවා මේ අමා ධර්මයේ දේශනා කරද්දී ශ්‍රවණය කරද්දී දෑත එකතු කරගෙන වන්දනා කරගෙනම පදයෙන් පදයට අදරින් අසවා පදයෙන් පදයට ආදරයෙන් අසන්න එපිනෙන් නිරයට යනමං වසවා ඒ පින් බලයෙන් නිරයට යන මාවත වැසී ගොස් සාන්තම නිවන වෙත මාවත විවර වන බව නොඅනුමානයි. අද ඒ උදෙසා සිත්නෙත් අසපුවෙන් ඔබට ඇසෙන මේ මිහිරි ධර්ම පරයාය දානයක් ලෙස ලබා දෙන්නේ හෝමාගම පිටිපන පින්වත් බිමාලි සහ දුල්මිනි යන දෙපළ විසින් බොහොම ශ්‍රද්ධාවෙන් හැමත නිවන් සුව ලැබේවා කියන පිවිතුරු පැතුම ඇතිව තවත් බොහෝ බලාපොරොත්තු ධර්මානුකූල අදහස් සිතේ දරාගෙන මේ ලබා දෙන ධර්ම දානමේ පිණින් ඒ අත්තන්ගේ ඒ උතුම් පැතුම් ඉටු වේවා කියලා අපි ආශිර්වාද කරනවා. ස්වාක්ඛාත වූ මේ අමා ධර්මය දානයක් පිණිස ලබා දීම ස්වාක්ඛාත වූම අනුසස් ලැබෙන්නට හේතුවක් වෙනවා. ඒ කාලේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ සවැත් නුවර දෙව්රම් වනාරණේ වැඩ සිටියේදී මෝලිය සීවක නම් වූ අන්‍යාගමික පැවිද්දා බුදුරජාණන් වහන්සේ වෙත පැමිණ බොහොම සතුටින් කතා කරලා එකත් පසෙක වාඩි වෙලා මෙන්න මෙහෙම ඇහුවා. සන්දිට්ඨිකෝ ධම්මෝති භන්තේ වුච්චති. ස්වාමීනි තුන්ලොවක් දිනු භාග්‍යවත් බුදුරජාණන් වහන්ස ධර්මයේ සන්දිට්ඨිකයි ශ්‍රී සද්ධර්මයේ සන්දිට්ඨිකයි කියලා ඇයි කියන්නේ? අකාලිකයි ඒහිපස්සිකයි ඕපනයිකයි පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤෝහි කියන මේ කිතු ගොස භාග්‍යවතුන් වහන්සේ වදාළ අමා ධර්මයේ සම්බන්ධයෙන් දිගන්තේ පැතිර යනවා. ස්වාමීනි හේතුව කිම? තෝරා පහදාදී වදාළ මැනව. තේනහි සීවක තඤ්ඤේ වෙද්ද පටිපොච්චිසාමි. සීවක එහිලාමා ඔබෙන්ම පෙරලා ප්‍රශ්නයක් අසමි. යතාතේ කමෙය්‍ය තථානං ව්‍යාකරෙය්‍යාසි. ඔබට වැටහෙන විදියට මට පිළිතුරු ලබා දෙන්න. තංකින් මඤ්ඤසි සීවක සන්තං වාජ්ජත්තං ලෝභං අත්තිමේ අජ්ජත්තං ලෝභෝති පජානාසි. සීවක ඔබ මොකක්ද හිතන්නේ? තමන්ගේ ඇතුලේ ලෝභයක් රාගයක් තියෙන වෙලාවක ලෝභයක් රාගයක් තියෙනවා කියලා ඔබ දැනගන්නවද? එහෙම නැත්නම් අසන්තං වාජ්ජත්තං ලෝභං ඔබේ අතුලාන්තේ රාගයක් ලෝභයක් නැති වෙලාවක නත්තිමේ අජ්ජත්තං ලෝභෝති පජානාසි. දැන් මා හද තුල ලෝභයක් රාගයක් නැහැ කියලා ඔබ දැනගන්නවද? ඒවම් බන්තේ ස්වාමිනී එහෙමමයි. ආන බුදුරජාණන් වහන්සේ වදාරනවා යං කෝත්වං සීවක සන්තං වාජ්ජත්තං ලෝභං. ඔබේ හිත ඇතුලේ ලෝභයක් තියෙනකොට ඔබ ලෝභයක් තියෙනවා කියලා දැනගත්තා. නැති වෙලාවට ඔබ ලෝභයක් නැහැ මේ මොහොතේ මහද පිරිසුදුයි කියලා දැනගත්තා. ඒවං කෝ සීවක සන්දිට්ඨිකෝ ධම්මෝ ආන් ධර්මයේ සන්දිට්ඨික අස්පනා පිට ප්‍රත්‍යක්ෂ වන ගුණය. අන්න අකාලික ගුණය. තමා තුළට පමුණවාගෙන පහළ ලැබිය යුතු ගුණය. මේ ධර්මයේ උලාර ගුණය කියන්නේ එයටයි සීවක කියලා බුදුරජාණන් වහන්සේ වදාලා. පින්වතුනි බලන්න ඔබේ හිත කියව ගන්න
ඔබ ඉන්න මනෝභාවය කියවා ගන්නට, ඔබේ මානසික හැසිරීම නිරීක්ෂණය කරන්නට බුදුරජාණන් වහන්සේගේ උදාර බුදුවදන් හැර මේ ලෝකේ ඇති විෂයක් ඔබ දන්නවද? සිත අපිරිසුදු වෙන්නේ මේ දෙයින්, පිරිසුදු වන්නේ මේ දෙයින්, මනාව සිත මිදී යන්නේ මේ ආකාරයෙන්, නොමිදෙන්නේ මේ ආකාරයෙන්. මේ සමස්තය පරිපූර්ණ විභාගයකට නතු කළ තථාගතමා ධර්මයේ හැර වෙන විෂයක් ලොව තිබේද? තංකින් මඤ්ඤති සීවක, නැවතත් බුදුරජාණන් වහන්සේ අසාවදාරෙනවා. සීවක, ඔබේ සිත තුළ ද්වේෂයක්, ක්‍රෝධයක්, කෝපයක්, ආවේගයක් ඇති වුණාම ඔබ දන්නවද දැන් මහදෙයි ක්‍රෝධ, කෝප, ආවේග, ඕඝ ගිනි ජාලාව ඇවිලී ඇති බව ඔබම දන්නවා. නැති වෙලාවක නිමී ගොස් ඇති විට කෝපාවේගය එයත් ඔබ දකිනවා නේද? එසේ ස්වාමීනි, එහෙනම් ඔබේ හිතේ ඇතිවන ද්වේෂය ගැන, එහි ඇති නැති බව දැනගැනීමේ හැකියාව ඔබට තියෙනවා. ආන්නේ හැකියාව මතුවීම මේ ධර්මයේ සන්දිට්ඨික ගුණයක්, ස්වාක්ඛාත ගුණයක්, අකාලික ගුණයක්. මේ විදිහට ඒ භාග්‍යවතුන් වහන්සේ මෝලිය සීවකට මේ ධර්මයේ සන්දිට්ඨික ගුණය ගැන, ස්වාක්ඛාත ගුණය ගැන, අකාලික ගුණය ගැන, අමා සදහම් ගුණ ගැන එකින් එක තෝරා පහදා දුන්නා. ඒවං කෝ සීවක සන්දිට්ඨිකෝ ධම්මෝ කියලා වදාලා. මෙන්න මෙහෙමයි මේ අමා ධර්මයේ සන්දිට්ඨික වන්නේ, අකාලික ඒහි පස්සික වන්නේ. මේ ඇසූ මෝලිය සීවක බුදු සිරිපා භියස දනින් වැටි එතෙක් පිළින නොකල ප්‍රතිඥා නොදුන් උලාර ප්‍රතිඥාවක් බුදුරජාණන් වහන්සේගේ සිරි මුව මඩල දෙස බලා සිරිපා පියුමේ සැනහි ඔහු ලබා දුන්නා. මොකක්ද ඒ ප්‍රතිඥාව? උපාසකම්මම් භන්තේ භගවා ධාරේතු අජ්ජතග්ගේ පානුපේතං සරණං ගතං. ස්වාමීනි, අද පටන් බුදු සිරිපා සරණ ගිය උපාසකයෙකු ලෙස මා ගැන හිතනසේක්වා කියලා. මේ අන්‍යාගමික පැවිද්දා එදා බුදුරජාණන් වහන්සේගේ සිරිපා භියස උපාසකයෙකුනේ මේ උත්තම ධර්මයේ මිහිරි ගුණසිලිලාරය මතු කරමින් භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ දේශනා කළාට පස්සේ, පින්වතුනි, අතිපූජනීය ස්වාමින් වහන්සේ, ඔබටත් පුළුවන් මේ අමා ධර්මය ස්වාක්ඛාත වන හැටි, සන්දිට්ඨික වන හැටි ඉහාත්ම භාවයේම අස්පනා පිටම අදම මේ මොහොතේම අත්විඳින්න. මේ බණපදයේ ඇසෙද්දී රාග ගිනිදැල් නිවීයේ නම්, ද්වේෂ ගිනිදැල් නිවීයේ නම්, මෝහ මද මාන පාප හිංසන සිතුවිලි දුරු වීයේ නම්, පිවිතුරු සැදැහැති හැඟීම් මතුවී ඒ නම්, ඒ බුදු ගුණය මිහිරක්සේ ඔබේ හදවතට දැනේ නම්, ඒ අමා ධම්ගුණ සංගුණ ඔබට මිහිරෙන් මිහිරට දැනේ නම්, ඔබේ හදවත සුවපත් සිතක්, ශ්‍රද්ධාව, සතිය, ප්‍රඥාව, වීර්යය, එවැගේම පස්සද්ධිය, සමාධිය, මේ ධර්මතා ඔබේ හදවතේ පහළ වෙනවා. තවත් විදිහකින් කිව්වොත් බෝධිපාක්ෂික ධර්ම නැමැති රත්නයෝ ඔබ හදවතින් මතුවී ඇවිල්ලා කවදා හෝ දිනක, කුමන හෝ මොහොතක, කවුරුත් නොහිතන තැනකදී ඔබට ඒ අමා ධර්මය සක් සුදක්සේම ප්‍රත්‍යක්ෂ වෙනවා. ඒ වෙනකං ඉවසන්න, ඒ වෙනකං දරාගන්න, ඒ වෙනකං අධිෂ්ඨාන සීලීව මේ අමා දහමි හැසිරෙන්න, ඒ වෙනකං ඉවසීමෙන් රාගය පාලනය කරන්න, ඒ වෙනකං කාමච්ඡන්ද නීවරණය දුරු කරන්නම කටයුතු කරන්න. ව්‍යාපාද, තීන මිද්ද, උද්ධච්ච කුක්කුච්ච, විචිකිච්ඡා නීවරණයෝ පිටු දකින්න. ඒ උදෙසාමයි බුදුරජාණන් වහන්සේ මහා කරුණාවෙන් ආදෘත හදමඩලක් ඇතිව අෂ්ඨාංග සමන්නාගත බ්‍රහ්මස්වර විපූරිත මధుර මනෝහර උපමා විෂය අතික්‍රාන්ත ශාන්ත සුන්දර හඬකින් මේ මිහිරි ශ්‍රී සද්ධර්මය දේශනා කොට වදාළේ. එනිසා පින්වතුනි, එය අසා සිත්හි දරා නුවණින් මෙනෙහි කරමින් අප්‍රමාදී වීම පිණිසයි මේ සදහම් අනුශාසනාව ඔබ වෙත වෙන්වන්නේ. අපි මේ ලෝකේ ජීවත් වෙද්දී බොහෝ තැන කතා කරන්න සිද්ධ වෙනවා. බොහෝ තැන්වල නිහඬ වෙන්නත් සිද්ධ වෙනවා. කතාව මැදින්, නිහඬ වීම මැදින් ජීවිතේ ඉස්සරහට ගලාගෙන යනවා. මරණය ටිකෙන් ටික ලං වෙනවා. වචනය වැරදි විදිහට පාවිච්චි වුණොත් අනතුරුදායකයි.
යහපත් වචන කිව වුණොත්, යහපත් වචන ඔබේ මුවගින් මුමුණන්න ලැබුණොත් මෙලොවට පරලොවට වැඩදායකයි. එනිසා බුදුරජාණන් වහන්සේ වාක් දුස්චරිතය ප්‍රතික්ෂේප කරමින් වාක් සුචරිතය පිරීමේ අනුහස දේශනා කොට වදාලා. එමතු නෙමෙයි, කාය කර්ම යහපත් විය යුතුයි. මනෝ කර්ම යහපත් විය යුතුයි. කාය වාක් කර්මයන්හි යහපත පිණිස, මනෝ කර්මයන්හි යහපත බලපානවා. එනිසා සිත හොඳ නම් වචනත් යහපත්, හිත හොඳ නම් කාය කර්මත් යහපත්. හොඳ හිතක් කියන්නේ කුසලයෙන් පිරීගේ හිතක්නේ. හොඳ හිතක ඇති බලය මధుර මනෝහර වචනයන්ගෙන් පිළිබිඹු වෙනවා. මිහිරෙන් මිහිරටපත් හදවතක අසිරිය ශාන්ත කාය කර්මවලින්, යහපත් කාය කර්මවලින් පිළිබිඹු වෙනවා. ජනවහරේ කියමනක් තියෙනවනේ, හැදෙන ගස දෙපසින් දැනෙනවාය කියලා. ඒ උපමාවේ අර්ථය කෙසේ හෝ වේවා, ගහක් පඳුරක් ලියලෙනකොට දැක ගන්න ලැබෙනවනේ. අතුපතර විහිදෙනවා, මුල් යටට බහිනවා, සමෘද්ධමත්ව ගහක් වැඩෙන හැටි ඇස් ඇතියවුනට දැක ගන්නට ලැබෙනවා. අන්නේ වගේ ප්‍රඥාව නැමැති අක්ෂි මණ්ඩලයේ හිමි සැදැහැති ශ්‍රාවකයාට අන් අය ගැන නෙමෙයි, තමා දෙස බලද්දී ධර්මයෙන් වැඩෙන හැටි, ගුණයෙන් නුවණින් වැඩෙන හැටි, ඉවසීමෙන් විරාගයෙන් වැඩෙන හැටි, දානයෙන් ත්‍යාගයෙන් වැඩෙන හැටි දැක ගන්න පුළුවන්. ඒ දහම් ඇස උදාකර ගැනීමයි මේ උතුම් සදහම් වැඩපිළිවෙලේ ඒකායන අරමුණ. චක්ඛුං උදපාදි, ඥානං උදපාදි, පඤ්ඤා උදපාදි, ආලෝකෝ උදපාදි. බුදු සිරි මුව මඩලින්, ඉසිපතන මුව වනයෙන් පැන නැගුණ ඒ වදන් වැලේ ඒ අදහස ගැබ් වෙනවා. පස් පැහැ දිස්නා නෙතු සංගලක් හිමි තුන් ලෝකාග්‍ර බුදුරජාණන් වහන්සේ උදාන ප්‍රකාශයක් වදාලා දහම් ඇස පහළ වුණා කියලා. ඒ කියන්නේ චතුරාර්ය සත්‍ය දක්නා ඥාන දර්ශනය ලඝු කොට ලමු කොට නෙමෙයි, පිරිපුන් ලෙස පහළ වුණා. විසුද්ධ ලෙස පහළ වුණා. සුවිසුද්ධ ලෙස පහළ වුණා. අතිපාරිශුද්ධ ලෙස පහළ වුණා. කොහෙද? තථාගත නික්ලේසී හද මඩලේ. ඒ අසිරිය නේද අදත් ඔබද මාද මේ භුක්ති විඳින්නේ. එනිසා අපි අපේ ජීවිතය රැකගන්නට කටයුතු කළ යුතුයි. මේ රූපස්කන්ධය රැකගන්නට නෙමෙයි, ලැබිච්ච උත්තම ගුණ ජීවිතය, ඒ ධර්මකාය රැකගන්නට කටයුතු කළ යුතුයි. එනිසා ඔබ අද සිටින යම් සීලමය පදනමක් වේ නම්, සමාධිමය පදනමක් වේ නම්, ප්‍රඥාමය පදනමක් වේ නම්, එය වඩාත් ශක්තිමත් කරන්න, දියුණු කරන්න මේ ධර්ම දේශනාව උපකාර කරගනිත්වා කියලා මම ප්‍රාර්ථනා කරනවා, ආශිර්වාද කරනවා, වගේම බලාපොරොත්තු වෙනවා. අද මේ ධර්ම දේශනාවෙන් මා ඔබට කියා දෙන්න බලාපොරොත්තු වන්නේ, මේ ලෝකේ ජීවත් වෙද්දී අපිට නොයෙක් විදිහේ තරාතිරමි පුද්ගලයෝ, මිනිස්යෝ ඇසුරු කරන්නට ලැබෙනවා. ස්වාමින් වහන්සේ කෙනෙකුට ගත්තොත් මේ ශාසනය තුල ස්වාමින් වහන්සේලා මුණ ගැහෙනවා. සමහර ස්වාමින් වහන්සේලා ධර්ම දේශනා කරන්න කැමති, සමහර ස්වාමින් වහන්සේලා බෝධි පූජා, චෛත්‍ය පූජා කරන්න කැමති, තවත් ස්වාමින් වහන්සේලා භාවනාවේ ඇලීම වාසය කරනවා, විශේෂයෙන් සක්මන් භාවනාවේ, පරයන්ක භාවනාවේ. තවත් ස්වාමින් වහන්සේලා ධර්මයේ කටපාඩම් කරන්න හරීම කැමති, තවත් ස්වාමින් වහන්සේලා දාන ආදී පින්කම් කටයුතු සඳහා බොහෝම කැමති. කොහොම හෝ වේවා, ස්වාමින් වහන්සේලාගේ ආසය, නිස්සරය, ගමන් මඟ, අරමුණ, අවසාන අරමුණ දක්වා යම් ආකාරයකින් වෙනස් වෙන්න පුළුවන්. හැබැයි චතුරාර්ය සත්‍ය අවබෝධය නැමැති අවසාන අරමුණ සිතේ දරාගෙන භ්‍රමචාරී සීලයක සුව මිහිර විඳිමින් කටයුතු කරන ස්වාමින් වහන්සේලා ශාසන දායාදයේ තුල අදත් දැක ගන්න ලැබෙනවා. ඒ අනුවම ගිහි ජීවිතවලත් බොහෝ පින්වතුන්ලා අපට මුණ ගැහෙනවානේ. සමහර ස්වාමින් වහන්සේලාගේ අසුර ලබන ගිහි ඇත්තෝ දානය පුරුදු කරන්න වැඩි උනන්දුවක් දක්වනවා. සීලය පුරුදු කරන්න වැඩි උනන්දුවක් දක්වනවා. සමහර උවසු උවැසියෝ සමථ විදර්ශනා භාවනාව සඳහාම වැඩි උනන්දුවක් දක්වනවා. සමහර ඇත්තෝ ධර්ම දානය සඳහා, ධර්ම දේශනා ශ්‍රවණය කිරීම සඳහා වැඩි උනන්දුවක් දක්වනවා. සමහර උපාසක උපාසිකාවරු ලස්සන මල් පූජා කරන්න,
ක්ෂීරපායාස දානයන් පූජා කරන්න, පහන් ආලෝක පූජා කරන්න හරීම කැමති. ඉතින් මේ හැමදේම අසාසනික නෑනේ, සාසනිකයි. ඔය කොයි කවුරුත් බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ සිව්වනක් පිරිසට අයිති වෙනවනේ. එහෙනම් ඒ කිසිම දෙයක් විවේචන මුඛයෙන් බලන්නට අපි කාටවත් අයිතියක් නෑ. කෙනකෙනාගේ ආශ්‍රය, නිස්ස්‍රය, ඉන්ද්‍රිය ධර්මයන්හි වැඩීම මේ සමස්තය දන්නේ දක්නේ අප මහා ගෞතම බුදුරජාණන් වහන්සේ පමණයිනේ. අපට බෑ කවුරුවත් ගැන කිරන්නට මනින්නට. ඒ ඥාන දර්ශනය අපට නෑනේ. ශ්‍රාවකයන්ට නොමැති ශාස්ත්‍රූන් වහන්සේට පමණක් හිමි. ඉන්ද්‍රිය පරෝපරියත්ත ඥානයත් ආසයානුසය ඥානයත් කියන මේ මහා ඥානාලෝකයෙන් තමයි බුදුරජාණන් වහන්සේ සත්ව ලෝකයේ දෙස බලා වදාළේ. එවිටයි ඒ හදවතේ මහා කරුණා ධාරාව මතුවන්නේ, මහා මෛත්‍රිය මතුවන්නේ. ඒ කරුණා ධාරාවෙන් ආසිංචිතව, මෛත්‍රී ධාරාවෙන් ආදෘතව මෙයාමා බුදු වදන් එකින් එක මතුවෙවී එනකොට ලොවක් සුවපත් වූ හැටි සැබවින්ම ආශ්චර්යම. ගිනිගත් හදවත් සදාකාලයට නිවූ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ. ඔබ එහෙමයි ඒ සිරිපා වන්දනා කරන්නට ඕන. වෛරයෙන් වෙලී පැටලී කල්ප ගණන් වෙරබැඳපු උදවිය වෛරයෙන් නිදහස් කළ බුදුරජාණන් වහන්සේ සිරිපා වන්දනා කරන්න. අන්ත අසරණව නිරේ යන්නට නියමිතව හිටපු උදවිය සුගතිසුව ලබා දෙන්නට උසස් කළ බුදුරජාණන් වහන්සේ. කාගෙවත් අවධානයට නතු නොවූ සියල්ලන් විසින් ප්‍රතික්ෂේප කළ අහිංසකයෝ, අසරණයෝ, බ්‍රහ්ම රාජවරුන්ගේ මිනි ඔටුනුවලින් විහිද යන කිරණවලින් පාදෝවනය කරන්නට කටයුතු කළ බුදුරජාණන් වහන්සේ සිරිපා වන්දනා කරන්න. ඒ භාග්‍යවතුන් වහන්සේගේ ශාසනයයි අපි මේ දරාගෙන කටයුතු කරන්නේ. එහෙනම් අපි හැමෝටම මේ ශාසන දායාදය තුළ කටයුතු කිරීමේ නිදහසක් තියෙනවා. හැමෝගේම අරමුණ බුදුරජාණන් වහන්සේ පෙන්වා වදාළ නිවනින් නිවී සැනසෙන්නයි. එහෙනම් අපි කවුරුවත් ඔවුනොවුන් විවේචනය කර ගැනීම යුතු වන්නේ නෑ. බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ තම තමනුත් අගය කර ගනිමින්, අන් අයගේ පින්කම් අගය කරමින්, අනුමෝදන් වෙමින්, හොඳ හිත් ඇතිව, යහපත් සිත් ඇතිව, පිවිතුරු සිත් ඇතිව, හොඳ අනුමෝදනාවක් ඇතිව දවසින් දවස ඉදිරියට යන්න එපාය. එහෙම වුණොත් මේ බුද්ධ ශාසනය බබළුවන්නට පුළුවන් වෙන්නේ. පළමු කොට ඔබේ හදවත ශ්‍රද්ධාව නැමැති සුවඳ කුසුමින් සරසාගත යුතුයි. දෙවනුව අන් අයගේ හදවත්වල ශ්‍රද්ධාව නැමැති සුවඳ කුසුම් උත්පාදනය කරන්නට ඔබ කටයුතු කරන්නත් ඕන. එතකොටනේ බුදුරජාණන් වහන්සේ වදාරන්නේ තමාගේ හිතසුව පිණිසත් අන්‍යයන්ගේ හිතසුව පිණිසත් පිළිපන් පැවිද්දා, පිළිපන් ගිහි ශ්‍රාවකයා කියලා. එහිදී විශේෂ කරුණක් මෙම ධර්මපරයායෙන් අවධාරණය වෙනවා. අපි දැන් ඒ කාරණය වෙත අවධානය යොමු කරමු. එක් සමයක මහා චුන්ද ස්වාමීන් වහන්සේ සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේගේ කුඩා සොහොයුරා චේතීසු විහෙරති සහජාතියං, චේතිය ධනව්වේ වාසය කරන සහජාත භූමියේ. එහිලා මහා චුන්ද ස්වාමීන් වහන්සේ ස්වාමීන් වහන්සේලා ආමන්ත්‍රණය කළා. සංඝරත්නය ආමන්ත්‍රණය කළා. ආමන්ත්‍රණය කරලා ඊටාම වැදගත්, කොයි කාලයටත් වැදගත් මිහිරි ධර්මපරයායක් දේශනා කළා. මොකක්ද ඒ ධර්මපරයාය? ඉදාවුසෝ ධම්මයෝගා භික්ඛු ජායි භික්ඛු අපසාදෙන්ති. ඉමේ පන ජායිනෝම් හාති ජායන්ති පජ්ජායන්ති කිං ඉමේ ජායන්ති කින්ති මේ ජායන්ති කතං හිමේ ජායන්ති ඉති. ඔන්න වදාළ ආකාරය. එවත්නි මේ ශාසනයෙහි ධර්ම කතික භික්ෂූන් වහන්සේලා, ඒ කියන්නේ ධර්ම දේශනා කරන ස්වාමීන් වහන්සේලා, භාවනානුයෝගී ස්වාමීන් වහන්සේලාට බැනවදිනවා, දොස් කියනවා. කොහොමද කියන්නේ? මේ ඇත්තෝ අපි ධ්‍යාන වඩනවා කියලා හිතනවා. එහෙම නැත්තම් කියනවා මොන ධ්‍යානයක්ද ඔය වඩන්නේ, මොන භාවනාවක්ද ඔය කරන්නේ කියලා භාවනා කරන ස්වාමීන් වහන්සේලාට ධර්ම කතික භික්ෂූන් වහන්සේලා දොස් කියනවා. එහෙනම් ඒ කාලෙත් එහෙම දේවල්
අඩු වැඩි වශයෙන් තිබිලා තියෙනවා. අදත් බොහෝ සෙයින් දැක ගන්න ලැබෙනවානේ. අනාගතං ඥානයෙන් බලලා දේශනා කරනවා වගේ මේ ධර්මපරයය දේශනා වෙලා තියෙන්නේ. ඉතින් එහෙම බැන වැදීම හරිද? එහෙම කතා කිරීම හරිද? ස්වාමින් වහන්සේලා ගිහි ඇත්තෝ මේ විදිහට කටයුතු කිරීම හරිද? එහෙම වුණොත් මොකද වෙන්නේ? මහා චුන්ද ස්වාමින් වහන්සේ වදාරනවා තත්ථ ධම්මයෝගාච භික්ඛු නප්පසීදಂತಿ. එහෙම වාදයක් ඇති වුණොත් බැන වැදුනොත් ධර්මකථික භික්ෂූන් වහන්සේලා ඔවුනොවුන් අතර අපහදිනවා. ඒ වගේම ධර්මකථික භික්ෂූන් වහන්සේලා පිළිබඳව භාවනානුයෝගීව වැඩ ඉන්න ස්වාමින් වහන්සේලා අපහදිනවා. ඊළඟට ගිහියත්ෝ ඉන්නවනේ සමහර විට වග විභාගයකින් තොරව කරුණු කාරණා ගැන නොවිමසා ස්වාමින් වහන්සේලාට චෝදනා කරන්නත් පුළුවන්නේ. හැබැයි මේ ධර්මපරයය ඇසීමෙන් අනතුරුව ඔබට සෑහෙන තරම් අවබෝධයක් ලැබේවි තමා කෙසේ මේ සසුන් ප්‍රතිපදාව තුළ කටයුතු කළ යුතුද කියන මේ කාරණය ගැන. ඉතින් ඔය විදිහට ධර්මකථික ස්වාමින් වහන්සේලා භාවනානුයෝගී ස්වාමින් වහන්සේලා සමග යම් විදිහක වාදයක පැටලුනොත් ඔවුනොවුන් අතර යම් ආකාරයකින් බැනවැදීමක් ඇති වුණොත් අත්තුක්කංශනයක් පරවම්භනයක් ඇති වුණොත් දොස් කියා ගත්තොත් මොකද වෙන්නේ? නච බහුජන හිතාය පටිපන්නා හෝති. ඔවුන් කවුරුවත් බොහෝ දෙනාගේ හිතසුව පිණිස පිළිපන් අය නොවෙනු ඇත. බහුජන සුඛාය පටිපන්නෝ බහුනෝ ජනස්ස අත්ථාය හිතාය සුඛාය දේව මනුස්සාන. බොහෝ දෙනාගේ දෙවි මිනිසුන්ගේ අර්ථලාභය ධර්මලාභය පිණිස පිළිපන් ශ්‍රාවකයෝ වන්නේ නැහැ. කවුද නොවන්නේ? ඔවුනොවුන් අතර වාද කරගන්නා භික්ෂූහු. ඔවුනොවුන් අතර වාද කරගන්නා ගිහියැත්තෝ. එහෙනම් මාද ඔබද ගිහිද පැවිදිද අපි හැම දෙනාම බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ. එකම බණමඩුවක එකම සිත් ඇති බුදුරජාණන් වහන්සේ කෙරෙහි අසීමිත පැහැදීමක් ඇති ශ්‍රාවකයෝ විය යුතුමයි නිවන් අමාවෙන් සැනසෙන්න. වාද කරන්න එපා, බැනවදින්න එපා, ප්‍රතිඋත්තර බඳින්න යන්න එපා. ශාන්ත වෙන්න, සැනහෙන්න, ආධ්‍යාත්මිකව නිවී යන්නයි මේ අමා ධර්මය භාග්‍යවතුන් වහන්සේ දේශනා කොට වදාළේ. මහා චුන්ද ස්වාමින් වහන්සේ අවධාරණය කරනු ලබන පළවෙනි කාරණය ධර්මකථික භික්ෂූන් භාවනානුයෝගී භික්ෂූන්ට දොස් කීම තුළ ලොකු අර්බුදයක් නිර්මාණය වෙනවා. ඔවුනොවුන් අපහදිනවා. පක්ෂ කල්ලි කණ්ඩායම් ශාසන දායාදය තුළ නිර්මාණය වීමට එය හේතු වෙනවා. එසේ වූ කල්හි ඒ වාදය විවාදය ඔවුනොවුන් අතර දොස් පරොස් පවරා ගැනීම බහුනෝ ජනස්ස කෙනෙකුට දෙන්නෙකුට නෙමෙයි, යුගයකට යුග දෙකකට නෙමෙයි, සෑහෙන කාලයකට සුවිසල් පිරිසකට දෙවි මිනිසුන්ට අහිත පිණිස පවතිනවා. අලාභය පිණිස පවතිනවා. අනර්ථය පිණිස පවතිනවා. එහෙනම් බුදු සව්වන් වන මාගේද ඔබගේද සෑම වචනයක්ම ඥාන සම්ප්‍රයුක්ත විය යුතුයි. ඉවසීමෙන්, දයාවෙන්, අනුකම්පාවෙන් යුක්ත විය යුතුයි. අර්ථයද ධර්මයද මතු කරන්නක් විය යුතුයි. චතුරාර්ය සත්‍ය ධර්මයේ නැමැති අකාලික ධර්මය කුළු ගන්වන්නක් විය යුතුයි. සීලය නැමැති උතුම් ප්‍රතිපදාව එහි වටිනාකම මතුවන්නක් විය යුතුයි. සමාධිය ප්‍රඥාව නැමැති උතුම් අංගයන් දියුණු කරන්නක් විය යුතුයි. කුමක්ද? ඔබේ සහ මගේ වචනය. එහෙනම් අපි බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයන් ලෙස අමා ධර්මය කතා කිරීමත් ඒ ධර්මයේ පළමු කොට පිහිටීමත් තුළ පමණයි මේ උත්තම බුද්ධ ශාසන දායාදයට ජීවය ලැබෙන්නේ. නැවත ඒ චුන්ද මහා ස්වාමින් වහන්සේ වදාරනවා ඉද පනාවසෝ ජායී භික්ඛු. එවත්නි මේ ශාසනයේ සමත විදර්ශනාවේ යෙදී සිටින භික්ෂූන් වහන්සේලා ධම්ම යෝගේ භික්ඛු අපසාදෙන් ධර්මකථික ස්වාමින් වහන්සේලාට දොස් කියනවා, බැනවදිනවා. ඉමේ පන ධම්මයෝගම් හා ධම්මයෝගම් හාති උද්ධතා උන්නලා චපලා
මුඛරා වික්කින්න වාචා මුට්ඨස්සති අසම්පජානා අසමාහිතා විභ්බන්ත චිත්තා පාකතින්ද්‍රියා කිං හිමේ ධම්මයෝගා කින්ති මේ ධම්මයෝගා කතං හිමේ ධම්මයෝගාති. ඔන්න දොස් කියන විදිය. මේ ධර්ම කතිකයෝ අපි ධර්ම කතිකයෝ කියලා කෑමොර දෙනවා. කොහොමද මේ උඩඟු බව ඇති මාන නල ඇති චපල වූ දොඩමල වූ පුද්ගලයෝ ධර්ම කතිකයෝ වෙන්නේ? ඔන්න දොස් කියනවා. විසිරුණු තෙපුල් නැති නැසීගිය සීහ ඇති මනානුවනක් නැති එකඟ වූ සිතක් නැති බ්‍රහාන්ත වූ සිත් ඇති මේ භික්ෂූහු කොහොමද ධර්ම කතික වන්නේ කියලා ඔන්න භාවනානුයෝගී ස්වාමින් වහන්සේලා ධර්ම කතිකයන්ට දොස් කියනවා. මොවුන් දන්නේ මොන ධර්මයක්ද? මොවුන් දන්නේ බණ කියන්න විතරයි. අන්න එහෙම දොස් කියනවා. මෙහෙම දොස් කීමෙන් සිද්ධ වන්නේ කුමක්ද? ධර්ම කතික ස්වාමින් වහන්සේලාට භාවනානුයෝගී ස්වාමින් වහන්සේලා පිළිබඳව අපහැදීමක් ඇති වෙනවා. මේ දෙපිරිස අතර කල්ලිවාදය පිරිස්වාදය ඇති වෙනවා. මේ ඇතිවීම තුළ එය යහපත පිණිස පවතින්නේ නැහැ. ගිහියත්තන්ටත් ඒ අදහස් ටික ටික ඇතුල් වෙනවා. අවසාන ඵලය ලෙස බොහෝ දෙනාට අහිත අනර්ථය වහනය කරවමින් ඒ වාදය තුලින් බොහෝ අයහපත සිද්ධ වෙනවා. දැන් මෙහෙම සිද්ධ වෙලා නැද්ද ලෝකේ? ඉතිහාසෙත් එහෙම වුණා. ඒ වගේ යුගයන් බොහෝ සෙයින් ඉතිහාසයේ දෙස බලද්දී අපට මුණ ගැහෙනවා. එහෙනම් කවුරුන් හෝ කෙනෙක් මේ ශාසන දායාදය තුල සැබවින්ම ධර්මයේ පිළිපදලා තියෙනවා නම් කවුරුවත් විවේචනය කරන්න මුව විවර කිරීමක් සිද්ධ වන්නේ නැහැ. විවේචනය ග්‍රාම්‍ය හීන බාල ධර්මයක්. බුදුරජාණන් වහන්සේ මහරහතන් වහන්සේලා ආර්යයන් වහන්සේලා යම්බඳු කරුණු මතු කරලා පෙන්වලා කරුණු සහිතව මතවාද ඛණ්ඩනය කළා. එය විවේචනයක් නෙමෙයි. මහා කරුණාවේම පැතිකඩක්. අසරණ දුහුණන් අන්ධකාර මෝහ මායාවෙන් අතමුදවා ගැනීම පිණිස ඒ වගේ අවස්ථාවන් තථාගතයන් වහන්සේ හඳුනාගෙන අමා ධර්මයේ දේශනා කරමින් විරුද්ධ මතවාදයන් කරුණු ඇතිව ඛණ්ඩනය කරනවා. හැබැයි මේ ශාසනයට පැමිණි භික්ෂූන් වහන්සේලා ඒ වගේම ගිහි ඇත්තෝ අතර මේ ධර්මීය සම්බන්ධයෙන් විනය සම්බන්ධයෙන් ප්‍රතිපදාව සම්බන්ධයෙන් වාද විවාද කතිකාවත් අමුතුවෙන් මතුවෙන්න අවශ්‍ය නැහැ. මේ ධර්මය මනාව අධ්‍යයනය කරමින් ඊට අනුව ශික්ෂණය ලැබුවොත් හදමඩල ශාන්ත විය යුතුමයි. වාග්මාලාව සංවර විය යුතුමයි. කාය කර්ම උපශාන්ත විය යුතුමයි. හිත කරුණාවෙන් මෛත්‍රියෙන් ඇලලී යා යුතුමයි. බලාපොරොත්තුව නිවන විය යුතුමයි. කතා කරන්නේ ධර්මයම විය යුතුමයි. එහෙම වුණොත් තමයි බුදුරජාණන් වහන්සේගේ ශාසනය නැමැති සිසිල් ජලධාරාව බොහෝ කලක් නොසින්දී ලෝ සතුන්ගේ හදවත් අතරින් නිර්වාණ සමුද්‍රය වෙත ගලා බසින්නේ. එනිසා ධර්ම කතික ස්වාමින් වහන්සේලා භාවනානුයෝගී ස්වාමින් වහන්සේලාට විවේචන එල්ල නොකළ යුතුයි. ඒ වගේම භාවනානුයෝගීව වෙසෙන ස්වාමින් වහන්සේලා ධර්ම කතික ස්වාමින් වහන්සේලාට විවේචන එල්ල නොකළ යුතුයි. අපි තව ටිකක් මේ කාරණේ විමසා බලමුකෝ. ග්‍රාමාන්ත සේනාසනවල වෙසෙන ස්වාමින් වහන්සේලා ආරණ්‍ය සේනාසනවල වෙසෙන ස්වාමින් වහන්සේලාට විවේචන එල්ල කිරීම, බැනවැදීම්, කෝපාවිෂ්ඨව කටයුතු කිරීම කිසිසේත්ම සිදු නොකළ යුතුයි. ආරණ්‍ය සේනාසනවල වෙසෙන ස්වාමින් වහන්සේලා ග්‍රාමාන්ත සේනාසනවල වෙසෙන ස්වාමින් වහන්සේලාට බැනවැදීම්, නපුරු ලෙස කතා කිරීම, විවේචනය කිරීම, කෝපාවිෂ්ඨ ප්‍රකාශයන් නිකුත් කිරීම කිසිසේත්ම නොකළ යුතුයි. ඒක මටද ඔබටද අදාළ වන්නේ නැහැ. අපි වාද කරගත්තොත් නැහෙන්නේ අපිමයි. අපි විවාද කරගත්තොත් වෙනසෙන්නේ අපිමයි. අපි මතවාද මතු කළොත් පිරිහෙන්නේ අපිමයි. අපි ඇති කරන කාලගෝට්ටි අදට නෙමෙයි බොහෝ කලක් බොහෝ දෙනා අධර්ම මාර්ගයට යොමු කරන්න හේතු වෙන්න පුළුවන්.
ප්‍රකෘතිය අශ්‍රද්ධාවයි මේ හදවතේ. ඇයි ඒ ප්‍රකෘතිය මතු කරන්න අපි වැඩ කරන්නේ? ප්‍රකෘතිය මේ හදවතේ කෝපයයි. ඇයි ඒ කෝපය මතු කරන්න වැඩ කරන්නේ? ප්‍රකෘතිය මේ හදවතේ ගැටෙන සුළු බවයි. ඇයි ඒ මතුවෙන්න වැඩ කරන්නේ? ප්‍රකෘතිය මේ හදවතේ රාගයයි. ඇයි ඒ රාගය මතුවෙන්න තවත් වැඩ කරන්නේ? ප්‍රකෘතිය මේ හදවතේ ප්‍රමාදයයි. ඇයි ඒ ප්‍රමාදය මතුවෙන්නම වැඩ කරන්නේ? බුද්ධානුස්සති මෙත්තාච අසුභං මරණස්සති ඉතිමා චතුරාර්යකා භික්ඛු භාවේය සීලවා. බුදු ගුණ වැඩීම ඔබේ හදවතට මගේ සිතට ආරක්ෂාවක්. කොහොමද ආරක්ෂාවක් වෙන්නේ? අර අශ්‍රද්ධාව ප්‍රකෘතිය කරගත් හදවතේ ශ්‍රද්ධාව වැඩෙනකොට අශ්‍රද්ධාව දුරු වෙනවා. ශාන්ත වෙනවා ජීවිතය. මෛත්‍රිය ඔබට මට ආරක්ෂාවක් ඔබේ මගේ සිතට. කොහොමද එහෙම වෙන්නේ? ප්‍රකෘතිය ද්වේෂය වූ ඔබේ මගේ සිතේ ද්වේෂාග්නිය නිවී යන්න මෛත්‍රිය නැමැති සිලිලාරේ හේතු වෙනවා. ආන්න හිත සුවපත් වෙනවා. මරණය ගැන හිතන්න අපි මැරෙනවනෙව. එහෙම හිතනකොට ප්‍රමාදය ප්‍රකෘතිය වූ ඔබේ මගේ සිත ප්‍රමාදයෙන් නැගී සිටලා ප්‍රමාදය දියුණු කරලා පුළුවන් තරම් පින් රැස් කරන්න, ගුණ වඩන්න, ත්‍රිශික්ෂා පූර්ණය කරන්න යොමු වෙනවා. කොච්චර වටිනවද? අසුභය ගැන මෙනෙහි කරනවා. කයෙහි යථාර්ථය. එහෙම මෙනෙහි කරනකොට රාගයේ ප්‍රකෘතිය වූ ඔබේ සිතේ රාගය දුරු වෙලා විරාගී මනෝභාවය දලුලන්නට පටන් ගන්නවා. මින් පෙර කිසිදාක නොවිඳි මිහිරි හැඟුමකින් සිත පිරී යනවා. අවාච්‍ය වූ හැඟීමකින් සිත පිරී යනවා. ඒ අවාච්‍ය වූ හැඟීම, ඒ අවාච්‍ය වූ මිහිර සදහම් අමා මිහිරයි. එය විඳිනු කැමැති ඔබද මාද වාද විවාදයන්හි ආදීනව දකිමින් හික්මීමයි අවශ්‍ය වන්නේ. එහෙනම් මහා චුන්ද ස්වාමින් වහන්සේ වදාළ ආකාරයෙන් ධර්ම කථික ස්වාමින් වහන්සේලා, ධ්‍යාන වඩන බවුන් වඩන ස්වාමින් වහන්සේලාට චෝදනා නොකර ඒ මිහිරි ධර්මය විමුක්තායතනයක් වන පරිදි දේශනා කිරීමයි වැදගත් වන්නේ. ධර්ම දේශනා කරමින්ම සිටියදී මගඵල ලැබූ උතුමෝ ගැන මේ අමා ධර්මයේ සඳහන් වෙනවනේ. භාවනාවේදී සිටියදිත් මගඵල ලැබීම එතන සිද්ධ වෙනවනේ. ධර්ම දේශනාව භාවනාවෙන් අන්‍ය වූවක් නොවේ. ධර්ම දේශනාවද භාවනාවක්මය. ඒ ගැන ධර්මය දන්නාය මනාව දන්නවා. ඇයි මා එසේ ප්‍රකාශ කළේ? ධර්මයේ දේශනා කරන මොහොතේදී, ධර්මයේ ශ්‍රවණය කරන මොහොතේදී ඥාන සංප්‍රයුක්ත, සෝමනස්ස සහගත හෝ උපේක්ෂා සහගත, අසංස්කාරික හෝ සසංස්කාරික කාමාවචර මහා කුසල්සිත ජනනය වෙනවනේ. ඒ කුසල්සිත වලින්නේ නිර්වාණගාමී මාර්ගයේ పూర్ව භාග ප්‍රතිපදාවම සන්ධාරණය කරන්නේ ඔය කාමාවචර මහා කුසල්සිත මතින්. ත්‍රිලක්ෂණ මනසිකාරයේ යෙදෙන්නේ, බ්‍රහ්ම විහාරයන් වඩන්නේ పూర్ව භාග වශයෙන්, ධානාභිඥාවන්ට මෙපිට ඔය කාමාවචර මහා කුසල්සිත වලින්. ධර්ම දේශනාවෙන්ද ඒ කාමාවචර මහා කුසල්සිත නිවන ඉලක්ක කරගෙන වැඩෙනකොට නිවන් මඟ දියුණු වෙනවා. ධ්‍යාන වඩන, සමත විදර්ශනා වඩන ස්වාමින් වහන්සේලා කරන දේම ධර්ම කතිකයන් වහන්සේට සිද්ධ කරන්නට පුළුවන් විසිතුරු ආකාරයෙන්. ඒ වගේම ධර්ම කතික ස්වාමින් වහන්සේ සිද්ධ කරන දේම භාවනාවේම පූර්ණ කාලීනව යෙදෙන ස්වාමින් වහන්සේත් විසිතුරු ආකාරයෙන් සිද්ධ කරනවා. අපි හැමදෙනාම මහා කාරුණික බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝනි. අපි දක්ෂ වෙන්නට ඕනි ඒ හදමඩලින් උපන් ශ්‍රාවකයෝ වෙන්නට. ඒ බුදු අනුහස, බුදු තෙද, බුදු බල, සම්බුදු කරුණාව, සම්මා සම්බුදු මහා මෛත්‍රිය ලෝකෙට රැගෙන යන ශ්‍රාවකයෝනි අපි. අපේ හිත් ඒ බුදු කරුණාවෙන් සුවපත් බව ලබා තිබිය යුතුමයි. තව කෙනෙකුට කරුණාව ලබා දෙන්න. කරුණාවක් නැති සිතකින් කරුණාවක් ලබා දෙන්න බෑනේ. මෛත්‍රියක් නැති සිතකින් තව කෙනෙක් සුවපත් කරන්න බෑනේ. අවංකකමක් නැති මිනිසෙකුට ලෝකේ අවංකයන් බිහි කරන්නත් බෑනේ. හොඳ හිතක් නැති මිනිහෙකුට තවත් කෙනෙකුගේ හිතක් යහපත් කරන්න බෑනේ. ඉවසීමක් නැති කෙනෙකුට තව කෙනෙක් ඉවසන්න සලස්වන්න බෑනේ. එහෙනම් පළමු කොට අපේ සංවර භාවය, සාන්ත භාවය, සුවපත් භාවය බුදුරජාණන් වහන්සේ අපේක්ෂා කරනවා. ඉන් අනතුරුව ලොව සාන්ත කරන්නට, උපශාන්ත කරන්නට කටයුතු කිරීමත්
භාග්‍යවතුන් වහන්සේ අපේක්ෂා කළා. එනිසා හොඳට සිහිපත් කරගන්න මේ කියා දෙන ධර්මපරියාය. තමා කොතනද ඉන්නේ? මම එහෙම කරන කෙනෙක්ද? මගේ ළඟත් විවේචනය තියෙනවද? විවේචනයක් අවශ්‍ය වන්නේම නැහැ. කෝපයක් ආවේගයක් ඕනිම නැහැ. ඇයි ඒ? දුක්ඛමනේ ඔබට උපදින්නේ. ඔබගේ විපාකේ යහපත් නැහැනේ. ඊළඟට මහා චුන්ද ස්වාමින් වහන්සේ වදාරනවා ඔය විදිහට ධ්‍යාන වඩන ස්වාමින් වහන්සේලා ධර්ම කතිකයන්ට බැනවදින්න ගත්තොත් ඒ වාදේ විවාදේ බොහෝ දෙනාට අහිත පිණිස දීර්ඝ කාලයක් අවැඩ පිණිස හේතු වෙනවා කියලා. ඉදපනාවසෝ ධම්මයෝගා භික්ඛෝ ධම්මයෝගානං ඒව භික්ඛූනං වන්නම් භාසන්ති. නෝ ජහායිනම් භික්ඛූනං වන්නම් භාසන්ති. ඔන්න තවත් කාරණයක්. ධර්ම කතික ස්වාමින් වහන්සේලා හැම වෙලාවකම ධර්ම කතික ස්වාමින් වහන්සේලාගේම ගුණ කියනවා. ධර්ම දේශකයෝ ධර්ම දේශනා කරන ස්වාමින් වහන්සේලාගේම ගුණ කියනවා. හැබැයි භාවනා කරන හුදකලාවේ සමත විදසුන් වඩන ස්වාමින් වහන්සේලාගේ ගුණ කියන්නේ නැහැ. තත්ථ ධම්ම යෝගාච භික්ඛූන පසීදಂತಿ. එහෙම වුණොත් මොකද වෙන්නේ? ධර්ම කතික ස්වාමින් වහන්සේලා අතරත් වාද විවාද ඇති වෙනවා. අර ධ්‍යාන වඩන භික්ෂුන් වහන්සේලා භාවනා කරන ස්වාමින් වහන්සේලා අතරත් පැහැදීමක් ඇති වෙන්නේ නැහැ. මේ කොතනකින් හරි නිර්මාණය වෙන්නේ වාදේනේ, ගැටීමනේ. එහෙම වුණොත් නච බහුනෝ ජනස්ස හිතාය පටිපන්නා හොಂತಿ. බොහෝ දෙනාට හිතසුව පිණිස පිළිපන් කෙනෙක් වන්නේ නැත. එනිසා ධර්ම දේශනා කරන ස්වාමින් වහන්සේලා ධර්ම දේශනා කරන ස්වාමින් වහන්සේලාගේ ගුණ කියන්නත් ඕන. භාවනාවේදී ඒ දහම දිවි පරදුවට තබා පුරුදු කරන ස්වාමින් වහන්සේලාගේ ගුණ කියන්නත් ඕන. කාටවත් නුගුණ කියන්න අයිතියක් නැහැ. බලන්න මොන තරම් වටිනා ධර්මයක්ද. ඉදපනාවසෝ ජහායි භික්ඛු ජහායිනං ඒව භික්ඛූනං වන්නම් භාසන්ති. නෝ ධම්මයෝගානම් භික්ඛූනං වන්නම් භාසන්ති. භාවනා කරන ස්වාමින් වහන්සේලා ඉන්නවා. ඒ ස්වාමින් වහන්සේලා ධර්ම කතික ස්වාමින් වහන්සේලාට දොස් කියන්න හොඳ නැහැ. ඔය බණ කියා ඉඳලා හරියන්නේ නැහැ. බණ කියන්නද මහාන වුනේ, නිවන් දකින්නයි මහාන වුනේ. ඔය වගේ කතා ඇහෙනවනේ. එහෙම කියන්න හොඳ නැහැ. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේනේ දේශනා කරන්නේ. කාගේවත් පුද්ගලික අදහස් මාලාවක් නෙවෙයිනේ. අමා ධර්මයේ බුදු වදන් ලොවට දේශනා කළේ නැත්නම්, ඒ බණ ඇහුනේ නැත්නම් ඔය කාටවත් මහාන වෙන්න ලැබෙනවද? ඔය කවුරුවත් දන් දෙයිද? සිල් ආරක්ෂා කරයිද? ලෝකෙට අමා ධර්මය වැඩි වැඩියෙන් ඇහෙන්න එපාය. එහෙම ඇසුනොත්නේ මිනිස්සු ඒ දහමට සවන් දීලා හිත හදාගෙන ගුණ පුරාගෙන ජීවිතය නිවන පිණිස මෙහෙයවා ගන්නේ. ධර්ම දේශනා කිරීම අවශ්‍යමයි. ශ්‍රවණය කිරීම අවශ්‍යමයි. සක්මන් භාවනාව අවශ්‍යමයි. සමත විදසුන් වැඩිම අවශ්‍යමයි. පරියංක වාරය අවශ්‍යමයි. මේ එකම දෙයක්වත් අනවශ්‍යයි කියලා කියන්න බෑ. සූත්‍ර පිටකය අවශ්‍යමයි. විනය පිටකය අවශ්‍යමයි. අභිධර්ම පිටකය අවශ්‍යමයි. අපිට කියන්න බෑ මේ අමා ධර්මයේ අසබල් කොටස වැදගත් නෑ කියලා. එහෙම කියන්න මොන හයියක්ද තියෙන්නේ? එහෙම කියන්න පුළුවන් කෙනෙක් කවුද මේ ලෝකේ ඉන්නේ? ශ්‍රාවකයෝනේ. ශ්‍රාවකයෝ ශාස්ත්‍රඥ වහන්සේ නොවේ. මේ අමා ධර්මයේ තෝරා ගන්නට අර්ථකථාව අවශ්‍යමයි. එසේ නොවී කියලා කාටද කියන්න පුළුවන්? අර්ථකථා මුඛපරපුරෙන් රැගෙන ආවේ විරාගී රහතන් වහන්සේලානේ. ඒව විවේචනය කරන්න සරාගීන්ට පුළුවන්ද? විවේචනය භයානකයි. මේ අමා ධර්මයත් එක්ක හැපුණොත් මේ අමා ධර්මය ඉදිරියට පවත්වන්න ටීකාව අවශ්‍යමයි. ඒක නෑ කියන්නේ කොහොමද? එහෙම අවශ්‍ය නැත්නම් එදා මෙදා තුර ඒ විරාගී උතුමෝ ඇයි මෙච්චර දුරක් මේ ශාසන දායාද රැගෙන ආවේ? එනිසා මතක තියාගන්නට බුදුරජාණන් වහන්සේගේ සූත්‍ර විනය අභිධර්මයේ නැමැති, බුදුරජාණන් වහන්සේගේ අමා ධර්මයේ නැමැති ඒ සුපිපිසුවඳ මල් සමූහය හරියට පුදසුනක තැන්පත් කරලා තියෙන මල් සමූහයක් වගේ. ඔය මල් සමූහය විසිරෙන්න පුළුවන් මෙන්න මෙහෙම. කොහොමද? කුදිටු, මිසදිටු, විසම අර්ථ නිරූපණ නැමැති කටෝර පවනින්. එනිසා එසේ නොවන්නට කුදිටු, මිසදිටු, කටෝර පවනින් ඒ බුදුවදන් නැමැති සුපිපි සුවඳ පුෂ්පයෝ විසිර නොයන්නට හුයකින් නූලකින් අමුණන්න ඕන. ආන්නේ හුය තමයි අර්ථකථාව කියලා කියන්නේ. ඒ අර්ථකථාව ඇතිතා තථාගත ධර්මයේ පදයන්ට නොපිටට අර්ථ බඳින්න බෑ.
එනිසා යම්සේද ඒ තථාගතමා ධර්මය, ඒ සූත්‍ර විනය අභිධර්මය කියන ත්‍රිපිටක ධර්මය අපි සුරක්ෂිත කරන්න කටයුතු කරන්නේ එලෙසින්ම අර්ථකථාවද ටීකාවද සුරක්ෂිත විය යුතුයි. ඒ මතු නෙමෙයි මේ උදාර ධර්මය අපට මනාව ඉගෙන ගන්න හේතු වෙන ව්‍යාකරණ සම්ප්‍රදායක් තියෙනවා. අපේ රටේ ගත්තොත් කච්චායන සම්ප්‍රදාය, මොග්ගල්ලාන සම්ප්‍රදාය කියලා ප්‍රධාන ගණයේ විහරණ සම්ප්‍රදායන් දෙකක්. ඉතින් මේ ව්‍යාකරණ සම්ප්‍රදායන්ද මනාව ආරක්ෂා විය යුතුයි. එහෙම නොවුනොත් ඒ පදයන්හි, ඒ ධර්මගාථාවන්හි අර්ථයන් විකෘති ලෙස මතුවෙන්නට පුළුවන්. එනිසා අපට ලැබී ඇති විරාගී මේ පාලි සාහිත්‍යය අපි එලෙසින්ම ආරක්ෂා කරන්නට ඕන. සංස්කෘත සාහිත්‍යයෙහි කාමයන්ගේ ආස්වාදය හින්නි පෙත්තටම මතු කරනවා. කාමයන්හි ආස්වාදය විවිධ පබැඳුම් වලින්, ගද්‍ය පද්‍ය රචනාවන්ගෙන්, චම්පු ආදී රචනාවන්ගෙන් මතු කරලා සරාගී පුද්ගලයාගේ මනස සරාගීත්වයෙන් නුමතු කළ අතහරිනවා. විරාගයක් ගැන සංස්කෘතයේ කතා වෙනවා නම් ස්වල්ප අල්ප වශයෙන් කාමයේ ආස්වාදයක් පෙන්වලා තියෙනවා. කාමයේ ආදීනමයක් පෙන්වනවා. කාමයේ නිස්සරණයක් පෙන්වනවා. ශාන්ත අම නිවන වෙත මෙහෙයවන මේ උලාර බුදු වදන් අප විසින් ආරක්ෂා කරන්නට නම් වාද විවාදයෙන් බෑ, අමුතු මතවාදයන්ගෙන් බෑ. අපි ශ්‍රද්ධාවන්තයන් වෙමින් නුවණින් කටයුතු කිරීම අවශ්‍යම යුගයකයි අපි දැන් ජීවත් වෙන්නේ. එහෙනම් ධර්ම කතිකයෝ මුව විවර කරලා වචන කතා කරද්දී ඊටාම ප්‍රවේශම්කාරී විය යුතුයි. ඊටාම නුවණින් ඒ දේ සිද්ධ විය යුතුයි. තව කෙනෙකුගේ කෝපයට, දෝෂයට, ආවේගයට තුඩු දෙන වචන මොනම හේතුවකින්වත් කතා නොකිරීමමයි ශ්‍රේෂ්ඨ වන්නේ. ඉතිහාසයේ ප්‍රශ්න ඇති වුණා. අදත් එහෙමයි, මත්තටත් එහෙමයි. හැබැයි පළමු ධර්ම සංගායනාව, දෙවන තුන්වන ධර්ම සංගායනාවන් සඳහා මූලයේ වෙච්ච කාරණා දෙස බලද්දී ඒ කාරණාවන් සඳහා මහරහතන් වහන්සේලා අවතීර්ණ වුණේ, ඒවා නිෂ්ප්‍රභ කළේ ඊටාම උසස් ධර්මමය පදනමක් මත. ධර්මයෙන් විනයෙන් මනාව ඒ කාරණාවන් තෝරා දුන්නා. එනිසාම ශාසන දායාදේ අද දක්වාම පැවතුණා. ඇතැම් යුගයන්හි අධර්මධාරීන්ගේ පිරිස් බලය, මතවාදය, ධර්මධාරීන්ගේ පිරිස් බලය, මතවාදය ඉක්මවා පැන නැගින යුගයන් තිබුණා. ඒ වුණත් මේ දහමේ අනුහස, සත්‍යයේ අනුහස නිසා මේ අමා ධර්මය යට කරන්න බැරි වුණා. ඉතින් ඔය කාරණා ගැනත් කෙටියෙන් නමුත් සිහිපත් කරලා දුන්නේ අපේ වගකීම කුමක්දැයි හඳුනා ගැනීම පිණිසමයි. මහා චුන්ද ස්වාමින් වහන්සේ ඊළඟට දේශනා කරනවා, එහෙම වුණොත් ධර්ම කතිකයෝ භාවනානුයෝගීන්ගේ ගුණ නොකියා, එය අගය නොකර ධර්ම කතිකයන්ම අගය කරන්න ගත්තොත් ආන අර්බුදයක් ඇති වෙනවා. මේවා ගිහියත්වත් හොඳට හිතන්න ඕන. ගිහියත්ව අතරත් ඒ වගේ අර්බුද ඇති වෙනවානේ. අපි භාවනා කරන මේ අත්තු දන් දීදී විතරක් ඉන්නවා. මේ අත්තු බෝධි පූජා කර ඉන්නවා. මේ අත්තු චෛත්‍ය පූජා කර ඉන්නවා. ඔහොම නෙමෙයි කරන්න ඕනි. භාවනා කරන්න ඕනි. සමහර කෙනෙක් කියනවා අපි නම් සූත්‍ර හදාරනවා, ඔය අභිධර්මයක් හදාarලා වැඩක් නැහැ. ඕවා කර ඉන්නද මහණ උනේ. එහෙමත් කියනවා. සමහර කෙනෙක් කියනවා සූත්‍ර වැඩක් නැහැ, අභිධර්මය තමයි ඉගෙන ගන්න ඕන. සූත්‍ර නම් කාටත් ඉගෙන ගන්න පුළුවන්නේ. එහෙම කියන්නත් හොඳ නැහැ. හැම පැත්තෙන්ම පරිස්සම් වෙලා මේ ගමන යන්නට ඕන. ඉදපනාවසෝ ජහායි භික්ඛු ජහායිනං එව භික්ඛූණං වන්නම් භාසන්ති නෝ ධම්මයෝගාන. ඒකත් වැරදීනේ. බවුන් වඩන, සමත විදසුන්හි යෙදී වාසය කරන, අපි හිතමුකෝ අරණ්‍යගත වෙලා ඉන්න ස්වාමින් වහන්සේලා. අරණ්‍යගත වෙලා ඉන්න ස්වාමින් වහන්සේලාගෙම විතරක් ಗುಣ කියනවනම් එයත් වැරදි. ධර්ම දේශනා කරන ස්වාමින් වහන්සේලා මේ ලෝකේ ඉන්න ඕන. උන්වහන්සේලාගේ වැඩේත් අගයන්නට ඕන. උන්වහන්සේලාගේ සත්ක්‍රියාවත් මොහ නොසෑහෙන්න අගයන්න ඕන. ඒ තරමට අපි සත්පුරුෂ වෙන්නට ඕන. භාවනා කරන ස්වාමින් වහන්සේලාගේ වැඩපිළිවෙලත් මොහ නොසෑහෙන්න අගය කරන්නට ඕන. අපි ඒ තරමට සත්පුරුෂ වෙන්න ඕන. එහෙම වුණොත් ඒ කියන්නේ එලෙසින් ඔවුනොවුන් අනුමෝදන් නොවුනොත් මොකද වෙන්නේ? අපහතිනවා, ගැටුම් ඇති වෙනවා, හිත නරක් වෙනවා, රවා බැලීම් ඇති වෙනවා, වපරැහිම් බලන්න පුරුදු වෙනවා. ඕවා අයිති නෑනේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයන්ට. සෑමකල්ලි උදාබන සුපුන් සඳ වගේ සිනහබර මුව මඩලකින්, අව්‍යාජ සිනාවකින් ලොව සැනසීමයි
බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයාගේ කාර්යභාරය. එනිසා හොඳට මතක තියාගන්න ඕන මේ කාරණය. ඉතින් මේ විදිහට දේශනා කරලා මහා චුන්ද ස්වාමීන් වහන්සේ වදාරෙනවා තස්මා තිහාවසෝ ඒවන් සික්ඛිතබ්බං. එනිසා ඇවැත්නි නුඹලා මෙහෙම හික්මෙන්න. ධම්මයෝගා සමානා ජායිනම් භික්ඛූණං වන්නම් භාසිස්සාමාති. ධර්ම දේශනා කරමින් ධර්ම කතික වෙමින් භාවනා වඩන ස්වාමීන් වහන්සේලාගේ ගුණ කියනවා කියලා හික්මෙන්න. ඊයත්වත් එහෙම හිතන්න. ඊ ජීවිතවලත් එහෙම හිතන්න. ඒවං හිවෝ ආවුසෝ සික්ඛිතබ්බං. එහෙමයි හික්මෙන්න ඕනි. ඇයි ඒ? තං කිස්ස හේතු. අච්චරියා හේතේ ආවුසෝ පුග්ගලා දුල්ලභා ලෝකස්මින්. යේ අමතන් ධාතුන් කායේන පුසිත්වා විහරಂತಿ. ඔන්න බලන්න සත්පුරුෂ හිතක මතුවන සත්පුරුෂ හැඟීමක අසිරිය. එවත්නි යම් කෙනෙක් අමෘත මහා නිර්වාණ ධාතුව නාම කයින් ස්පර්ශ කරමින් වාසය කරනවා නම් ඒ පුද්ගලයෝ ලෝකේ දුර්ලභයි. ඒ පුද්ගලයෝ ලෝකේ විරලයි. ඉතින් ඔවුන්ගේ ගුණ මොන සෑහෙනසේ කිව යුතුයමයි. එනිසායි ධර්ම කතිකයන්ට අවවාද කළේ භාවනානුයෝගීන්ගේ ගුණ වර්ණනා කරමින් ධර්ම දේශනා කරන්න කියලා. එතකොට බොහෝ දෙනා ඒ භාවනාවට අවතීර්ණ වෙනවා. භාවනාවට බැස ගන්නවා. ශාන්තම නිවන් පුරයට ප්‍රවේශද්්වාරය අමාද්වාරය විවර කරගන්නවා. තස්මා තිහාවසෝ ඒවන් සික්ඛිතබ්බං. මෙන්න මෙහෙම හික්මෙන්න ඇවැත්නි කොහොමද? ජායි සමානා ධම්මයෝගානම් භික්ඛූණං වන්නම් භාසිස්සාමාති. අපි ධ්‍යාන වඩනවා භාවනා කරමින් ධර්ම දේශනා කරන ධර්ම කතිකයන්ගේ ගුණත් අපි කියනවා. අන්න ස්වාමීන් වහන්සේලා හිතන්න ඕනි විදිය. භාවනා කරන ගමන් තමන්ගේ වැඩේ හොඳට පුරුදු කරන ගමන් මුදිතාවෙන් බර වූ සිතක් ඇතිව ධර්ම දේශනා කරන ස්වාමීන් වහන්සේලාට ආශිර්වාද කරන්න. අහෝ ඒ ස්වාමීන් වහන්සේලා අනුත්තර තථාගත ධර්ම චක්‍රය යුගයෙන් යුගයට ප්‍රවර්තනය කරන්නට කටයුතු කරනවනේ මොනතරම් හොඳයිද. මේ අමා ධර්මය දසදිසාවේ සත්වයන්ට ඇසේවා කියලා භාවනා කරන ස්වාමීන් වහන්සේලා හිතන්නට ඕනි, කියන්නට ඕන. ඒ වගේම භාවනා කරන ස්වාමීන් වහන්සේලා භාවනා කරන ස්වාමීන් වහන්සේලාගේ ගුණ කියන්න ඕන. ධර්ම කතිකයෝ ධර්ම කතිකයන්ගේ ගුණ කියන්නත් ඕන. ඒ වගේම ධර්ම කතික ස්වාමීන් වහන්සේලා භාවනානුයෝගී ගිහියන්ගේ ඒ ක්‍රියාව කියන්නත් ඕන. භාවනානුයෝගී ගිහියෝ ධර්ම කතික කාගෙත් ගුණ කියන්නට ඕන. එනිසා කවුරුන් හෝ ධර්ම දේශනා කරයි නම් දේශනා කරන්නේ තථාගත අමා ධර්මය නම් ඒ ධර්මයේ පද තේරීම අර්ථකථාවට ටීකාවට එකඟයි නම් මහා විහාර සම්ප්‍රදාය අනුව යමින්ම නම් මේ ධර්ම චක්‍රේ ප්‍රවර්තනය කරන්නේ කිසිම වැරැද්දක් නැහැ. ඒ වගේ උතුමන්ට දොස් කියන්න එපා. සාදු සාදු කියා අනුමෝදන් වෙන්න. යම් ස්වාමින් වහන්සේ නමක් මේ උත්තම බුද්ධ ශාසනය තුල මේ ත්‍රිපිටක ධර්මයේ උගන්වන ආකාරයෙන් අර්ථකථාවේ තෝරා දෙන ආකාරයෙන් ටීකාව තුලින් මතු කරන ආකාරයෙන් සමත විදර්ශනා භාවනාව සිද්ධ කරයි නම් විවේචනය කරන්න එපා. සාදු සාදු කියා අනුමෝදන් වෙන්න. එනිසා විසුද්ධි මාර්ගයේ නැමැති අපට හිමි උදාර ධර්ම ග්‍රන්ථය ත්‍රිපිටකයට පටුනක් සදිසි ඒ බණ පොතේ සමත විදර්ශනා භාවනා සම්ප්‍රදාය මනාව කුළුගන්වලා තියෙනවානේ. විවේචනය කරන්න එපා, සැක හිතන්න එපා. ඒ අමා ධර්මයේ සුරක්ෂිතයි. ඊට අනුව පිළිපදින්න. එහෙම වුණොත් අපි හැම දෙනාම සමගියෙන් මේ ලෝකේ තථාගත ධර්මය පවත්වන්න කටයුතු කරනවා. එනිසා එහෙම හිතලා සිත පහදවාගෙන ශාන්ත උපසාන්ත ගමනක් යන්නට අපි හැම දෙනාම අදිෂ්ඨාන පිහිටුවා ගනිමු. කවුරුත් විවේචනයෙන් ඈත් වෙලා, කවුරුත් බැනවැදීම් වලින් ඈත් වෙලා අපි අනුමෝදන් වෙමු. ඔබ ඒ විදිහට හිතන්නට ඕන. මේ උතුම් වස් කාලය තුල ගමේ පන්සලේ ස්වාමින් වහන්සේ යම්සේද එලෙසින්ම අපිට අරණ්‍ය සේනාසනේ වැඩ ඉන්න ස්වාමින් වහන්සේත් වටිනවා. අරණ්‍ය සේනාසනේ වැඩ ඉන්න ස්වාමින් වහන්සේ යම්සේද අපිට ගමේ පන්සලේ ස්වාමින් වහන්සේත් වටිනවා. මේ දෙගොල්ලම අපි ආරක්ෂා කරන්නට ඕනි. ගමයි පන්සලයි වැවයි දාගැබයි රැකදීපු බුද්ධ පුත්‍ර උතුමෝ රැකීම අපේ වගකීමක්. අනුග්‍රහ දැක්වීම අපේ වගකීමක්. අන් අයගේ සිල් කිරන්න මනින්න අපි යන්න හොඳ නැහැ. කාගෙත් අඩුපාඩු තියෙනවා. ඒ අඩුපාඩු අපි අනුමත කරනවා නෙමෙයි, ඒවා සාධාරණීය කරනවා නෙමෙයි. ධර්මයෙන් විනයෙන් කවදා හෝ දවසක මේ අසරණයෝ හැදෙනවානේ. සංසාරේ කවදා හෝ දවසක නිවන් දකින්නනේ හැමදෙනාම වගේ පැවිදි දම් පුරන්නේ.
දන් දෙන්නේ, සිල් ගුණ රකින්න. නොදන්නා කම නිසා බොහෝ වැරදි කාගේ ජීවිතවල සිද්ධ වුණා, සිද්ධ වෙනවා. ඒකට සානුකම්පිතව කටයුතු කරන්න බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ සැදී පැහැදී සිටිය යුතුමයි. කෙනෙක් වැටෙනකන් ඉන්න එපා, hina වෙන්න. නැගිටින්න අත දෙන්න. බුදුරජාණන් වහන්සේ සුනීතට ශ්‍රී හස්තය දෙකු කළා, සෝපාකට ශ්‍රී හස්තය දෙකු කළා. මහා සොරෙක් වූ අංගුලිමාලටත් ශ්‍රී හස්තය දෙකු කළා. අහිංසක පටාචාරාට තේ ශ්‍රී හස්තය දෙකු කළා, පිහිට ලබා දුන්නා. ඉතින් මොන තරම් වටිනවද? ඉතින් මේ චුන්ද ස්වාමින් වහන්සේ අවසානයේදී වදාරනවා, මේ භාවනා කරන ස්වාමින් වහන්සේලා ඇයි ධර්ම කතික ස්වාමින් වහන්සේලාට දොස් නොකිව යුත්තේ? තංකිස්ස හේතු අච්චරියා හේතේ ආවසෝ දුර්ලභා ලෝකස්මින් ධර්ම කතික. ඒ වගේම යේ ගම්භීරං අත්ථපදම් පඤ්ඤාය අතිවිජ්ජ පස්සන්ති. ගම්භීර අමා ධර්මය, ඒ බණපද මනාව අර්ථමතු කරලා, නොපිටට නෙමෙයි නියමාකාරයෙන් අර්ථමතු කරලා ලෝකෙට දේශනා කරන පුද්ගලයෝ දුර්ලභයි. ධර්ම කතිකයෝ ලෝකෙ දුර්ලභයි. මේ ශ්‍රී ලංකා ධරණී තලයේ බලන්න, බණ ටිකක් ඇහෙන්නේ, බණ ටිකක් කියන්නේ කීයෙන් කී දෙනාද? ලෝකයේම බැලුවොත් ගිහි කියන්න ඕන තරම් ලෝකේ, සින්දු කවි කියන්න ඕන තරම් ලෝකේ, ඇඟමස් නටවන්න රඟපාන්න ඕන තරම් ලෝකේ, වෙන වෙන වැඩවලට පෙරහැරක් වගේ. හැබැයි ධර්ම දේශනා කරන්න, ඒ අමා ධර්මයේ පිළිපදින්න කීයෙන් කී දෙනාද ලෝකේ ඉන්නේ? ඒ ඉන්න ස්වල්ප සත්පුරුෂ පිරිසක් ඔවුනොවුන් අතර බැනවදිමින් වැඩ කළ හරියනවද? ගැටිලා හරියනවද? මෛත්‍රියෙන්ම අපි එකතු වෙලා කටයුතු කළොත් මේ බුදු සසුන තව බොහෝ කාලයක් ලෝකේ පවතිනවා. එසේ පවතිවා කියලා මම ආශිර්වාද කරනවා. සිත්නෙත් අසපුවෙන් මේ මිහිරි ධර්මපරයාය අද ඔබට ධර්ම දානයක් ලෙස ලබා දුන්නේ හෝමාගම පිටිපන පදිංචි ඒ පින්වත් බිමාලි සහ දුල්මිනි කියන දෙපළ. මේ ධර්ම දේශනාමය පින් බලයෙන් ධර්ම දේශනා කරපු ස්වාමින් වහන්සේට නිදුක් නිරෝගී සුව පළමු කොට ප්‍රාර්ථනා කරනවා. net fm කාර්ය මණ්ඩලය හැම දිනාටම නිදුක් නිරෝගී සුව ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම සුජීවත්ව සිටින සුමනාවති පුස්සැල නැන්දනියට, නන්දසේන වීරක්කොඩි මාමාට, දයාවති වීරක්කොඩි පුංචි අම්මාට නිදුක් නිරෝගී සුව ප්‍රාර්ථනා කරනවා. සෝමා වීරක්කොඩි මවට, කරුණාරත්න මාතර පියාට, අජිත් හිරිපිටිය අයියාට, යුරේකා දර්ශනී අක්කාර්ද පින් කැමති සියලු සත්වයන්ට පින් අනුමෝදන් කරනවා. ඒ වගේම හැම දිනාටම කෙටි කලකින් සුවදායක ප්‍රතිපදාවෙන් උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධයෙන් අමා මහ නිවනින් සැනහී ගන්නට මේ මහා ධර්ම දානමය පින හේතු වේවා කියලා පින්වත් පිරිස ප්‍රාර්ථනා කරනවා. ඒ පැතුම, ඒ සිතුම මේ උතුම් ධර්ම දේශනාමය අනුවසින්, ශ්‍රවණමය අනුවසින්, ධර්ම දානමය අනුවසින් ඉෂ්ට වේවා කියලා අපි ආශිර්වාද කරනවා, පුණ්‍යානුමෝදනා කරනවා. ඉදං වෝ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ එත්තාවතාච අම්මේහි සම්භතං පුඤ්ඤ සම්පදං සම්මේ දේවා අනුමෝදන්තෝ සබ්බ සම්පත්ති සිද්ධියා. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සම්බුද්ධ ශාසනං චිරං රක්ඛන්තෝ ත්වං සදාති. සියලු දෙනාටම තෙරුවන් වහන්සේලාගේ සූවිසි මහා ගුණ බලයෙන් සියලු සැනසීම වේවා. අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධා පචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයු ආරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අත්ථෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු. සාධු සාධු සාධු. ඉරිදා සිත්නෙත් අසපුව ධර්මානුශාසනාවයි අදත් ඔබට සමීප කළේ. ඒ උතුම් වූ සමාධිමත් හිතක් ඇති කරගන්නට මේ ධර්මානුශාසනාව හේතු වේවි. ඒ සඳහා අපත් සමග ඉරිදා සිත්නෙත් අසපුව තුලින් ඔබේ සිත් සුවපත් කරන ගරු දේශකයන්න් වහන්සේ වූ පූජනීය වන්දනීය බලංගොඩ රාද ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී දීර්ඝායුෂ උතුම් වූ ධර්මාවබෝධය ප්‍රාර්ථනා කරමින් කෙටි විරාමයක් ලබා ඉනික්පිති ධර්ම සාකච්ඡාව සමගින් ඉරිදා සිත්නෙත් අසපුවෙන් අපි නැවත මුණ ගැසෙනවා. තුන් සිත නිවා සනහන තුනුරුවනේ ආශීර්වාදයෙන් ඔබ සැම සුවපත් වේවා. අප්පච්චි එහෙම ගියොත් ටොයිලට් වාහන වෙයි කියලා කියන්නේ. මේ මිනිස්සු හරියට පරිස්සම් වෙන්නේ නැහැ නේ. මේ මිනිස්සුන්ට අපි දෙන්නත් අයිති නේ අප්පච්චි. ඔව් පුතේ. අම්මා හරි
අප්පාච්චි හරි කොරෝනා අරගෙන ආවොත් අපිට ආයි කවදාවත් ඉස්කෝලේ යන්න බැරි වෙයිද අප්පාච්චි? අපි ළමයින්ට අයිති ලෝකය ඉක්මනින්ම ලබා දීමට වගකීමෙන් හැසිරෙමු. අපි net fm දැන් මිල්කෝ ශ්‍රී ලංකාව වෙත ඔබේ එළදෙනුන්ගෙන් දවා ගන්නා කිරිවලට වැඩි මිලක්. මිල්කෝ විතින් හයිලන්ඩ් මව්බිමේ කිරි. අයියෝ එන්නකෝ පොඩ්ඩක් ඉන්නකෝ ළමයා ටිකක් ගන්නකෝ ඇන්ටි එන්නකෝ බබා නලව ගන්නකෝ හොඳම සින්දු ටික අහන්න සින්දු කෝච්චිය සතිය දවස්වල දවල් 12 ඉඳන් 2 වෙනකං. මෙතරැදි සුගන්ධ දූපා ලෝදහමට අනුරූපා දෙවිදුන් ජීවන ගමන සුවඳවත් කරයි අනර්වා හඳුන්කූරු. අපේ රටේ හඳුන්කූරු අතර තියෙන හොඳම නමයි දෙව්ලොවට සුවඳ හමන ඒ නම දෙව් සඳම තමයි. දෙව් සඳ හඳුන්කූරු දෙව්ලොවත් සුවඳවත් කරයි. අපි හුස්ම ගන්නේ ඔක්සිජන් පුද්ගලයෙකුට දිනකට අවශ්‍ය ඔක්සිජන් ප්‍රමාණය ලීටර 550ක් පමණ ඔක්සිජන් ලීටර් 1 මිල රුපියල් 100ක් 150ක් විතර 550 රුපියල් 100න් වැඩි කළාම රුපියල් 55000යි දිනකට රුපියල් 55000ක ඔක්සිජන් ඔබට නොමිලේ ලබා දෙන ගස් විනාශ කිරීම හරිද? සතියේ දින 5ේම සවස 4 ඉඳන් 6 වෙනකං හරිද වැරදිද අහන්න. අයිබෝවන් අපේ නැවතත් ඉරිදා සිත්නේ තසපුව සමගයි සම්බන්ධ වන්නේ ධර්ම සාකච්ඡාව ආරම්භ කරන්නටයි සූදානම් වෙන්නේ. මම හිතන්නේ කාලයක සිට තිබූ ගැටලුවක් අපේ සමාජයේ දකින කාරණාවක් පෙර බුද්ධ කාලයේ වූ රහතන් වහන්සේ නමකගේ මග පෙන්වීම යටතේ අද විවරණය කළා කිව්වොත් එහෙම ඉතාමත්ම නිවැරදි. මම හිතන්නේ මේ කාලීන අවශ්‍යතාවක් මහා චුන්ද ස්වාමීන් වහන්සේ විසින් දේශනා කරපු ඒ කාරණාවන් තුළ විමසූ කාරණා තුළ පහදා දුන්නු කාරණා තුළ අපේ බෞද්ධ ශාසනයට බුද්ධ ශාසනයට ශාසන පැවැත්මට හේතුවන්නා වූ වර්තමානයේ පවිසින් අවබෝධ කරගත බොහෝ කාරණා තිබුණා. භික්ෂූන් වහන්සේ ආරම්භයා වූ ඒ පැහැදිලි කිරීම තුළ ගිහි අපටත් මම හිතන්නේ භික්ෂූන් වහන්සේලා ඇසුරේ කටයුතු කරන විට අවබෝධයට ගත යුතු කාරණා බොහෝමයක් තිබුණායි කියලා මම විශ්වාස කරනවා. ඉතින් මම හිතන්නේ අපට ඉරිදා සිත්නේ තසපුව ධර්ම සාකච්ඡාවේදී ඒ සම්බන්ධව තවත් කාරණා අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේගෙන් අසා දැනගන්නට අනුශාසනා ලබන්නට හැකියාවක් තිබේවි. ඒ උතුම් ධර්ම සාකච්ඡාව ආරම්භ කරන මොහොතේ නැවතත් පූජනීය වන්දනීය බලංගොඩ රාද ස්වාමීන් වහන්සේව ඉරිදා සිත්නේ තසපුව ධර්ම සාකච්ඡාවට බොහොමත්ම ගෞරවයෙන් පිළිගනු ලබනවා. අවසරයි ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ මා සිහිපත් කළ ලෙස කාලයක සිට තිබූ පැනයක් තමයි අද දේශනාව. ස්වාමීන් වහන්සේ ධම්මකතික ස්වාමීන් වහන්සේලා ඒ වගේම භාවනා කරන ස්වාමීන් වහන්සේලා අපේ මේ බුද්ධ ශාසනය තුළ වර්තමාන සමාජයේ දැඩිසේ අපි උන්වහන්සේලා ඇසුරේ කටයුතු කරනවා. වැඩසටහන් ඉදිරිපත් කරන්න ඕන විදිහට අපත් ඒ වගේම අපේ ශ්‍රාවකයනුත් බෞද්ධ උපාසක උපාසිකාවන් කියන කොට්ටාශයේ ඉන්න ගිහි පින්වතුනුත් විටක ධර්මය සොයාගෙන යනවා, විටක භාවනාව සොයාගෙන යන මේ සෑම අවස්ථාවකදීම අපේ හිත සුවපත් කරගන්නට මන අදිටනකින් යුක්තව කටයුතු කරනවා. එහිදී ඇතැම් විට ගිහිවන අපි ස්වාමීන් වහන්සේලා ඔබ වහන්සේ අර සිහිපත් කළ ආකාරයට අපිම බෙදාගෙන වෙන් කරගන්නවා. මේ ස්වාමීන් වහන්සේ මෙහෙමයි, මේ ස්වාමීන් වහන්සේ මෙහෙමයි. උන්වහන්සේ ධර්ම දේශනා කරනවා හොඳට අපට දැනෙනවා. අනිත් ස්වාමීන් වහන්සේ භාවනා කරනවා, නැත්නම් ඒ භාවනාව අපට කමටහන් ලබා දෙනවා බොහොම හොඳින් දැනෙනවා. ඒ නිසා මේ ස්වාමීන් වහන්සේ තමයි හොඳම, මේ ස්වාමීන් වහන්සේ උසස් මේ ආදී කොටගත්තු විවිධ කිරුම්මිනුම් අපේ හිත තුලත් තිබෙනවා. ඒ නිසා මම හිතන්නේ මේ කාරණාව වර්තමාන සමාජයට ගැළපෙන නිසා අද ඔබ වහන්සේ පහදා දීම ඉතාමත්ම අගේ ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේ දැන් මේ ධම්මකතික ස්වාමීන් වහන්සේලාද එහෙම නැත්නම් භාවනා කරන ආරණ්‍යගතව වැඩ හිඳින්නා වූ ස්වාමීන් වහන්සේලාද කියන කාරණාවේදී විවාද වෙන්නේ මරණය සිහි වුණා නම්, අප්‍රමාදය කියන බුද්ධ වචනේ සිහි වුණා නම්, යෝනිසෝ මනසිකාරය ඇති වුණා නම්
මේ වගේ හැඟීමක් ඇති වෙන්නට පුළුවන්ද? මම භාවනා කරන ස්වාමීන් වහන්සේ නමක්, මම ධර්මකථික ස්වාමීන් වහන්සේ නමක් ආදී කොටගත්තු අදහසක් ස්වාමීන් වහන්සේලා තුලත් ගිහිවන අපටත් ඇති වෙන්නට පුළුවන් ස්වාමීන් වහන්සේ. මරණය සිහි වෙනවා නම්, අප්‍රමාදයේ කියන බුද්ධ වචනේ සිහි වෙනවා නම්, අර ඔබ වහන්සේ හැමදේම දේශනාවල සිහිපත් කරන යෝනිසෝ මනසිකාරය තිබුණා නම්, අපි මේ වාද විවාද වලට, තර්ක විතර්ක වලට, ගැටුම් වලට, වාචික ගැටුම් වලට අපේ හිත යොමු වෙනවාද ස්වාමීන් වහන්සේ? ඇත්තටම අපිට යෝනිසෝ මනසිකාරය නැති නිසාද? එහෙම නැත්නම් බුද්ධ වචනේ අමතකව ගොස් තිබෙන නිසාද? නැත්නම් මේ ශාසනයේ තිබෙන වටිනාම දායාදේ ධර්මය ඉතින් ඒ තුලින් කොයි ආකාරයෙන් සනසුමත් නිවන් මාර්ගයේ සාක්ෂාත් වෙනවා නම් එයයි අපට අවශ්‍යම දේ කියලා අපි හිත හදාගෙන නැති නිසාද මේ වගේ ප්‍රශ්න මතුවෙන්නේ? ඉරිදා සිත්නෙත් අසපුව ධර්ම සාකච්ඡාවට සවන් දෙන අතිපූජනීය මහා සංඝරත්නයෙන් අවසරයි. පින්වත් වරුණ ඇතුළු net FM කාර්ය මණ්ඩලයටත් සදැහැති හැම දෙනාටමත් නිදුක් නිරෝගී සුව ලැබේවා කියලා අපි පළමු කොට ආශිර්වාද කරනවා, ප්‍රාර්ථනා කරනවා. පින්වත් වරුණ, යෝනිසෝ මනසිකාරය කියන්නේ ස්වාමින් වහන්සේ නමකගේ ජීවිතයේ ප්‍රාණ වායුව වගේ. ස්වාමින් වහන්සේ කෙනෙකුගේ පමණක් නෙමෙයි, සිව්වනක් පිරිසගේම ප්‍රාණ වායුව යෝනිසෝ මනසිකාරය. හේතුව තමයි යෝනිසෝ මනසිකාරය දන්නා දක්නා කෙනා තමයි මේ ධර්ම මාර්ගය තුල අකුසල් ප්‍රහාණය කරමින් කුසල් වඩමින් ඉදිරියට ගමන් කරන්නේ. වරුණ සිහිපත් කළානේ කාරණයක්, මැරෙන මිනිස්සු නේද කියලා හිතුවනම් එතකොට මෙබඳු හැඟීම් ඇති වෙන්නට පුළුවන්ද? එහෙම නැත්නම් මාන්නකාර හැඟීම්, අහංකාර හැඟීම් ඇති වෙන්න පුළුවන්ද? සැබවින්ම මරණ සතිය හොඳට වැඩිච්ච භික්ෂුවකට එබඳු ආත්මීය සංඥා ඇති වුණත් ඊටාම අඩුවෙන් තමයි ඇති වෙන්නේ. වහාම නිරුද්ධ කරගන්නට පුළුවන්. ප්‍රශ්නේ තියෙන්නේ මැරෙනවා කියලා වැටහෙන්නේ නැහැ, මෝහාන්ධකාරය බලවත් වුණාම. ධර්ම දේශනා කිරීම ශ්‍රේෂ්ඨයි. බණපද ඇහුන් නැත්නම් වරුණ, මිනිස්සෙක් දානි දෙන හැටිවත් දැනගන්නේ කොහොමද? තථාගත ශ්‍රී මුවමඩලින් දහම් දේශනා කළේ නැත්නම් ඇතිවන මහා විපත දැකපු සහම්පති බ්‍රහ්මරාජ මතකයි නේද? ඒ මොහොතේම බුදු සිරිපාභියසට ඇවිල්ලා දකුණු ධනමණ්ඩල බිමෝබලා උට්ඨේහි වීර විජිත සංගාම අනන විචර ලෝකේ දේශේසු භගවා ධම්මං අඤ්ඤාතාරෝ භවිස්සති කියලා ආරාධනා කළා. මහා වීරයන් වහන්සේ නැගී සිටින්න, තණ්හා දාසත්වයෙන් මිදී ගිය උතුමානේ නැගී සිටින්න, මිහිරට මිහිරක් වූ, සිසිලට සිසිලක් වූ, වියතුන්ට වියත් වූ, මහතුන්ට මහත් වූ භාග්‍යවතුන් වහන්සේ ලෝකයට අමා ධර්මයේ දේශනා කරන්න. ධර්මාවබෝධය ලබන අය පහළ වෙලා ඉන්නවා. එන්නෙතනින් තමයි වරුණ ආරම්භ කළේ මේ අමා ධර්මයේ දේශනා කරන්න. බුදුරජාණන් වහන්සේ යම් ස්කන්ධ ප්‍රමාණයක ධර්මයක් දේශනා කළා නම් ඒ අවුරුදු 45න් පස්සේ මේ දක්වාම ඒ අමා ධර්මයේ යුගයෙන් යුගයට, හදවතින් හදවතට, ජන සමාජයෙන් ජන සමාජයට යා කළේ මහා සංඝරත්නය. ධර්ම කථිකයෝ ශ්‍රේෂ්ඨයි, අගය කළ යුතුයි. හැබැයි ඒ ධර්මයේ දේශනා කරන්න වරුණ කුමකටද? ධර්මාවබෝධය පිණිස, හදසන්තාන නිවා ගන්න, ඇවිලගත් ගිනි නිවා ගන්න, රාගාදී 11 ගිනි නිවා ගන්න, ජාති ආදී ගිනි නිවා ගන්නයි. ඒ ගිනි නිවන්න නම් ඇසෝ ධර්මය සිත්හි දරා, දරූ ධර්මයේ ජීවිතේ භාවිතයටගෙන භාවිතය තුලින් සාන්ත සෝපත් හදවතක ඇති මිහිරියාව අත්විඳින්න ඕන. ඒ අත්විඳින ස්වාමින් වහන්සේලා භාවනානුයෝගී උතුමෝ කියලා හඳුන්වනවා. ඒ උතුම විවේචනය කළා හරියනවාද? ධර්ම දේශකයන් වහන්සේගේ අරමුණ ශ්‍රාවකයා සීල සමාධි ප්‍රඥා වැඩිම පිණිස යොමු කිරීම. එහෙනම් ධර්ම කතික ස්වාමින් වහන්සේලා කිසිසේත්ම භාවනානුයෝගී ස්වාමින් වහන්සේලා විවේචනය කළ යුතු නැහැ. අනේ සාදු කියලා අනුමෝදන් වෙන්න ඕනේ. භාවනානුයෝගී ස්වාමින් වහන්සේලා ඒත් එහෙමයි. එනිසා වරුණ අපි හැමදෙනාගේම මේ සොඳුරු සහ ස්වල්ප නිමේෂය තව දින ගණනකින් අහවර වීමට නියමිතයි. මරණ සතිය වැඩුවොත් සෑහෙන තරමකට මිනිසුන්ගේ හිත්වල ආවේග පාලනයක් ඇති වෙනවා. ස්වාමීන් වහන්සේ, ඔබ වහන්සේ සිහිපත් කරපු ලෙසම මම දන්නේ අපේ ගිහියන්ට තිබෙන ශක්තිය, ගිහියන්ට තිබෙන උපකාරය, ගිහියන්ට ලබා දෙන මඟ පෙන්වීම ඔවුන් ලබන්නට හැම විටම උත්සාහ දරන්නේ ගෞරවනීය මහා සංඝරත්නය ඇසුරු කොටගෙන. ඉතින් මේ දේශනාව දිහා බැලුවාම ස්වාමීන් වහන්සේලා අතර මේ පිළිබඳව යම් ගැටලුවක් මතුවුවහොත් අපි සමාජයේ ස්වාමීන් වහන්සේ ඇතැම් වෙලාවට අත්විඳිනවා මේ කාරණාව. එවිට අප ඉහලින් තබා ගුරුකොට තකා වන්දනාමාන කරන භික්ෂූන් වහන්සේට අපේ හිතේ තිබෙන ගෞරවය
වෙනස් වෙන්නට හේතුවක් බවට පත්වේවි නේද ස්වාමීන් වහන්සේ? මොකද අපි පසුගිය සතියේත් සිහිපත් කළා ස්වාමීන් වහන්සේ අර භික්ෂු රංගනයන් ගැන. මට හිතෙනවා දැන් ඒ වගේ තත්වයකට සමාජය නැත්නම් සමාජයේ ගිහියා වෙලා ගන්න එහෙම නැත්නම් ග්‍රහණය කරගන්නේ භික්ෂුවකගේ ගුණ අඩු වෙලා වර්තමානයේ අපිට දකින්නට ලැබෙන නිසාද මේ වගේ චරිත? රංගනය කරන භික්ෂුන් වහන්සේගේ චරිතය මෙතරම්ම අපි තදින් ග්‍රහණය කරගන්නේ අපි බලාපොරොත්තු වන භික්ෂුන් වහන්සේගේ මේ ගුණධර්මයන් ඔය ආකාරයෙන් වාද විවාද වලට හසු වෙලා මේ මෑත කාලීන සමාජ මාධ්‍යෙත් බොහෝ වෙලාවට දැක්ක ඒ වගේ තත්ත්වයන්. මේ භික්ෂුන් වහන්සේ විසින්ම භික්ෂුන් වහන්සේට තිබෙන ගරුත්වයට යම් යම් හානි සිදු කළාය කියලා මම අදහස් කළොත් එහෙම ඔබ වහන්සේ ඒ මගේ අදහසට මං ඉදිරිපත් කරන මේ කාරණාවට භික්ෂුන් වහන්සේ නමක් විදිහට කොයි ආකාරයකට අපිට අනුශාසනා කරන්න? පින්වත් වරුණ, මම පසුගිය සාකච්ඡා වාරයේ කිව්වා භික්ෂුව කියන්නේ රූකඩයක් නොවන බව. භික්ෂූන් වහන්සේ බොහෝම ජීවමාන සාධකයක්. තෙරුවන් වහන්සේලාගේ ජීවමානය භික්ෂුවයි. භික්ෂුව කියන්නේ වරුණ තුන් ලෝකයකට සදහම් සුවය වහනය කරන චරිතයක්. නිවීගිය දුටු පමණින් සිත පහදෙන චරිතයක්. එතකොට එවන් භික්ෂූත්වය යම් පමණකට කඩා වැටුනොත් ජන සමාජයට ඒ ආදර්ශය නැති වෙලා යනවා. නැතිවන තැන ඔය කිව්ව වගේ භික්ෂු චරිත රඟපාමින් හෝ ඔවුන්ගේ මතිමාත්‍රයන් ඒ චරිතයට ආරෝපණය කළ එළියට දාලා භික්ෂුව මෙහෙමයි කියන මතවාදයක් ජන සමාජයේ ගොඩ නගනවා. දැන් ඒක පහුගිය කාලේ සිද්ධ වුණානේ. හැබැයි වරුණ, අපි තේරුම් ගන්නට ඕනේ කාරණය තමයි භික්ඛු දස්සනං හාපේති සද්ධම්මන්න සෝතු මිච්ඡති කියන වැරදි දෙක ගියත්තන්ගේ ජීවිතේ තියෙනවා. ඒ කියන්නේ ස්වාමීන් වහන්සේලා දැකීම සෑහෙන තරමකට මේ ගිහි ජන සමාජයේ මිනිසු අතරින් ඈත් වුණා. සද්ධර්මයේ ශ්‍රවණය කරන්න තියෙන කැමැත්තත් ඒත් සමග ඈත් වුණා. ඔය දෙකරුණ නිසා ස්වාමින් වහන්සේලාගෙන් ගිහි ප්‍රජාව යම් තරමකට දූරස්ත භාවයක් මේ වෙනකොට සිද්ධ වෙලා තියෙන මොනතරම් ධර්මයේ ඇහුණත්. අන්නේ දූරස්ත භාවය වාසියට තැකූ ප්‍රයෝජනයට ගත් ඇතැම්හු ඔය කියපු භික්ෂු චරිත රංග දක්වමින් විවිධාකාර විදිහට භික්ෂුව මෙන්න මෙහෙමයි කියලා ඔවුන්ගේ අදහස්, ඔවුන් කැමති වන භික්ෂුව, ඔවුන් හිතන භික්ෂුව රූගත කරලා පෙන්වන්න හදනවා. හැබැයි වරුණ මගෙන් බලවත් හානියක් සිද්ධ වෙනවා. මම එදාත් කිව්වා භික්ෂූත්වය කියන්නේ වරුණ බොහොම රමණීය තැනක්. මෙතන නැති ගුණයක් නැහැ. භික්ෂුවකගේ හදවත තුළ සැබවින්ම ඒ යමා ධර්මය වැඩුණොත් භික්ෂුව කියන්නේ ගුණ ගංගාවක්. ඉවසීම කොහෙන්ද වරුණ ලබන්න තියෙන මේ ජන සමාජයට? ඉවසීම සඳහා ආදර්ශය භික්ෂුන් වහන්සේගෙන්. මෛත්‍රී ආදර්ශය කැඩපත භික්ෂුව. කරුණාවේ කැඩපත භික්ෂුව. සමානාත්මතාවයේ දරා ගැනීමේ සානුකම්පිත භාවයේ දුකේදී හදවත උණුවීම මේ හැම දෙයක්ම මූර්තිමත් වෙන්න ඕනේ භික්ෂු චරිතයෙන්. ඒ වගේම ඇවිලගත් හදසන්තාන නිවන්නට මිහිපිට ජීවමාන චෛත්‍යයක් වගේ භික්ෂුව. එතකොට මෙන්න මේ ජීවමාන චෛත්‍යයක් සදිසි භික්ෂූත්වයේ තිබිය යුතු අර සාන්ත උදාර ගුණධර්ම යම් පමණකට කහදණය වීම මේ සඳහා බලපාලා තියෙනවා. එහෙනම් වරුණ, අපි ස්වාමින් වහන්සේලා හැටියට ඔය අහපු කාරණේට පිළිතුරක් ලබා දෙද්දී පළමු කොට මාද මායතුළු සමස්ත ස්වාමින් වහන්සේලා මීට වඩා වැඩියෙන් බුදුරජාණන් වහන්සේගේ ධර්මය හදවතට කාවද්ද ගන්න හිතන්නට ඕනි. කාවද්ද ගන්නවා කියන්නේ වරුණ සමත විදර්ශනා භාවනාවමයි. ආවේග පාලනයට ඉවසීම සඳහා ගුණධර්ම වඩන්න උපකාරක ධර්මය. භික්ෂුන් වහන්සේ අර ධ්‍යාන වඩන භික්ෂුව කිව්වනේ. ඒ ධ්‍යාන වඩන බවුන් වඩන භික්ෂුව තමයි මුළු මහත් සමාජයකට අමා වරුසාව. හරියට මිනිස් හදසන්තාන කියන්නේ වරුණ අවකාශකේ ඉරිතලී ගිය මහ පොළවක් වගේ. සාමාන්‍ය ගිහි ජීවිතේ එහෙමයි. එවන් ඉරිතලී ගිය පොළවක් වගේ ගිහි හදසන්තානයට සදහම් අමා වරුසාවස් වන්නේ භික්ෂුව. වස්වන්න කලින් සදහාමේ සුව විඳලා තිබිය යුතුම යම් පමණකට හෝ. සීලයේ සුව නොදන්නා හදවතක් කොහොමද සිල් සුව ගැන ලෝකෙට කියා දෙන්නේ? එනිසා වරුණ භික්ෂුන් වහන්සේලා බන මාද සෙසු ස්වාමින් වහන්සේලාගේ පැත්තෙන්ද ඒ කාරණේ එහෙම සිද්ධ වෙන්නට ඕනි. හැබැයි ගිහියත්ොත් මීට වඩා වැඩියෙන් මහා සංඝරත්නයේ වෙත ලං වෙන්න ඕන. වෙනදට වඩා ස්වාමින් වහන්සේලා ඇසුරු කරන්න ඕනි. සද්ධර්ම සාකච්ඡාවන්ට වෙලාව හදා ගන්න ඕනි. දන් පැන් පූජා කරන්න,
පුංචි දරුවන්ට ස්වාමින් වහන්සේලා හඳුන්වා දෙන්න. සමහර කුඩා දරුවෝ ඉන්නව වරුණ භික්ෂුන් වහන්සේලා දැකපුවම බය වෙලා දුවගෙන යනවා අම්මා තාත්තා ළඟට. ඒ මට්ටමට අපේ දරු පරපුර දැන් විපරිණාමයටපත් වෙලා. හැබැයි එදා හිටපු පුංචි දරුවෝ ස්වාමින් වහන්සේ නමක් දැක්කොත් පස්සෙන් යනවා පන්සලට යනකම්. එහෙමයි එදා පුංචි දරුවන්ගේ හදවත්වල මේ ශ්‍රද්ධාව කියන බීජය රෝපණය වුණේ. ඉතින් අද වෙනකොට මේ අධ්‍යාපන ක්‍රමය, සමාජ ක්‍රමය, දේශපාලන ක්‍රමය කියන මේ සියල්ලේ සංකලනයෙන් බිහිවෙච්ච මිනිසා ආත්මාර්ථය හරියට නොදැන ආත්මාර්ථකාමී වූ, පරාර්ථය හරියට නොදැන පරාර්ථකාමී වෙන්න උත්සාහවත් වීම නිසා බලවත් වූ අනතුරකට පත් වෙලා තියෙනවා තමනුත් මුළු ජන සමාජයක්. එහෙමයි සොයනස. සොයනස දැන් අපි ත්‍රිපිටකය තුල සූත්‍ර පිටකය, විනය පිටකය, අභිධර්ම පිටකය, මේ තුන් පිටකය බොහොම ගෞරවයෙන් තමයි අපි ධර්මයේදී ඇසුරු නිසුරු කරන්නේ, නැත්නම් යොමු වෙන්නේ. සොයනස දැන් අපි වර්තමානයේ මේ ඔබ වහන්සේ අත දේශනා කරපු කාරණාවේම තවත් පැතිකඩක් ලෙස අපි දකිනවා සූත්‍ර පිටකයට නැඹුරු වූ ස්වාමින් වහන්සේලා වෙනමම ඉන්නවා. අභිධර්ම පිටකයට නැඹුරු වූ ස්වාමින් වහන්සේලා වෙනමම ඉන්නවා. ඒ වගේම විනය පැත්තේදීත් විනය කාරණා කෙරෙහි වැඩි අවධානයක් යොමුකොට ඒ සඳහා හසලව ප්‍රගුණ කරන ස්වාමීන් වහන්සේලා වෙනම කොටාශයකුත් අපි අතරතුර දකිනවා ස්වාමීන් වහන්සේ. එතකොට අපිට බුද්ධ කාලීන සමාජයේදී ඍද්ධිමත් භික්ෂූන් වහන්සේලා අතර අග්‍රස්ථානීය වූ භික්ෂූන් වහන්සේ, ඒ වගේම ප්‍රඥාවන්ත භික්ෂූන් වහන්සේලා අතර අග්‍රස්ථාන භික්ෂූන් වහන්සේ, රහතන් වහන්සේ මේ ආදී කොටගත්තු හඳුනා ගැනීම වගේම අදත් ඇතැම් ස්වාමීන් වහන්සේලාත් ඒ වගේම ගිහි අපත් ඇතැම් විට ස්වාමීන් වහන්සේලාව යොදවන්නේ අන්නේ වගේ කොටසකට යොමු කරලා මේ ස්වාමීන් වහන්සේ සූත්‍ර පිටකෙන් තමයි ශ්‍රද්ධාව ඇති වෙන තමයි බණ කියන්නේ. මේ ස්වාමීන් වහන්සේ ප්‍රඥාව ඇති වෙන තමයි බණ කියන්නේ. මේ ස්වාමීන් වහන්සේ සූත්‍ර පිටකේ අල්ලන්නේවත් නැහැ. අභිධර්ම පිටකයෙන් තමයි බණ කියන්නේ. ඒක තමයි දැන්ට අවශ්‍යම වෙලා තියෙන කාරණා. ඒ තුලින් බැහැරව ධර්මයේ ප්‍රගුණ කිරීම වැඩක් නැහැ. මේ ආදී කොටගත්තු විවිධ අණු කොටස් වලට බෙදාගෙන මේ ධර්මය යොදා ගන්න අවස්ථාවක් අපි වර්තමාන සමාජයේ දකින ස්වාමීන් වහන්සේ. මේ ත්‍රිපිටකයම එතකොට ස්වාමීන් වහන්සේ අපට ධර්මාවබෝධය කරා යන්නට, සෝවාන්, සකදාගාමි, අනාගාමි, අරහත් කියන මේ මගඵල ලබන්නට, ඒ මගඵල පිළිවෙලින් අපේ ජීවිතයට ඇතුළු කරගන්නට හේතු සාධක වෙනවාද? ඒ තුලින් අපි කොටසක් වෙන් කර ගැනීම තුල එයට යම් ආකාරයකට අපේ ධර්මාවබෝධයට බාධාවක් ඇති වෙනවාද ස්වාමීන් වහන්සේ? බුදුරජාණන් වහන්සේ පිරිනිවන් වැඩියට පස්සේ ප්‍රථම ධර්ම සංගායනාවේ පටන් සූත්‍ර විනය අභිධර්මය කියන මේ ත්‍රිපිටක ශ්‍රී බුද්ධ වචනය ඒ ගුරුකුලයන්ට බාර දෙනු ලැබුවා. ඉන් අනතුරුව ඒ ස්වාමින් වහන්සේලාගේ ශිෂ්‍යානුශිෂ්‍ය පරම්පරාවෙන් මේ බුද්ධ වචනය ග්‍රන්ථාරූඪ වෙනකම්ම මුඛ පරම්පරාවෙන් පවත්වාගෙන ආවා. ඒ පරපුරට කියනවා වරුණ භානක පරම්පරා කියලා. එතකොට හිටිය වරුණ සුත්ත භානක, අභිධම්ම භානක, විනය භානක, ඊළඟට ආර්ය වංශ භානක, ජාතක භානක, මේ විදියට ඒ ධර්ම කොටසයන්හි හසල අවබෝධයක් සහිත අර්ථගතා ටීකා සහිත ආචාර්ය අදහස් සහිත ඉතා හොඳ ගැඹුරු පරිශීලනීය අවබෝධයක් ඇති ස්වාමීන් වහන්සේලා හිටියා. සමහර විනය කාරණාවන් විසඳගන්න ඒ ස්වාමීන් වහන්සේලා වෙත යනවා. සමහර අභිධර්ම කාරණාවන් විසඳගන්න ඒ ස්වාමීන් වහන්සේලා වෙත යනවා. හැබැයි මේ කවුරුවත් මගේ මතයමයි ශ්‍රේෂ්ඨ, මා දේශනා කරන ධර්මයේම අසවෝ කියලා කිව්වේ නැහැ. බුදුරජාණන් වහන්සේගේ සාගරයක් සදිසි අමා ධර්මයෙන් මම කොටසක් දරාගෙන ඉන්නවා. මා එය දරාගන්නේ දෙවියන් සහිත ලෝකයට හිතසුව පිණිසයි. ඒ වගේම ඔය ත්‍රිපිටක චූලාභය වගේ ස්වාමින් වහන්සේලා ඒ කාලේ වැඩ හිටියා. උන්වහන්සේලාට අටුවා ටීකා සහිත මුළු සමස්ත බුද්ධ වචනයම කටපාඩම්. අහන්නේ කොතනින්ද එතනින් උත්තර දෙනවා. ප්‍රශ්නේ තියෙන්නේ වරුණ ඒ ධර්ම කොටහසයන් දේශනා කරන ස්වාමින් වහන්සේලා වෙන් වශයෙන් වැඩ සිටීම නෙමෙයි. එහෙම වැඩ සිටීම තුළ අපේ ශ්‍රාවක පිරිස් කොටස් වලට බෙදී ගිහිල්ලා මේ ධර්මපරයය අවශ්‍ය නැත, මේ ධර්මපරයය පමණයි නිවන පිණිස අවශ්‍ය වන්නේ කියන මෙන්න මෙහෙම අර විසම දෘෂ්ටිහින්ට පැමිණීම. ඒකට කියනවා වරුණ භික්ඛු සන්දිට්ඨි පරාමාසී හෝති ආධානග්ගාහි දුප්පටි නිස්සග්ගී. අන්න එතකොට ඒ භික්ෂුව සහ ඒ ශ්‍රාවක පිරිස දැඩි මතයකට එනවා. දැඩි මතයකට එනවා අපි මේ දේශනා කරන ධර්මපරයයන් තමයි මේ ජන සමාජයට යහපතක් සිද්ධ වෙන්නේ. ඔය ගම්භීර ධර්මපරයයන් සංඛ්‍යාත්මක වශයෙන් ඕව විශ්ලේෂණය කිරීම මේ යුගයට ගැලපෙන්නේ නැහැ ආදී වශයෙන් මත ඉදිරිපත් වෙන්න පුළුවන්. හැබැයි වරුණ එමගින් සිද්ධ වෙන තමන් ගන්නවා යම් දෘෂ්ටියක්, ඒ දෘෂ්ටියට තව බොහෝ දෙනෙක් සමාදම් කරවනවා.
වරුණ එදා භානක පරම්පරාවල වැඩ හිටපු ඒ අති උතුම් ස්වාමින් වහන්සේලා යම් විදිහකින් මේ කොටස විතරක් ප්‍රමාණවත් තියෙන මතයකට ආවනම් විශාල පිරිස කල්ලිවාදයට ගිහිල්ලා මේ බුද්ධ වචනේ නැති වෙලා යනවනේ. එහෙම කළේ නෑ උතුමෝ. ඒ උතුමෝ නිස්සරණ අධ්‍යාසයෙන් යුතුව ඒ ධර්මයට භාණ්ඩාගාරයක් වෙමින් ධර්මය රැගෙන ආවා. වර්තමානයේ සිද්ධ වෙලා තියෙන දේ තමයි ප්‍රධානම අනතුර. වරුණ හොඳට සිහි කරගන්න ගුරු වැසුරක් නොමැති වීම. පැහැදිලි ගුරු වැසුරක් ආචාර්ය පරම්පරාවක ලැබූ ශික්ෂණයක් නොමැතිව ධර්මයේ කතා කරන්න යාම බලවත් අනතුරක්. වරුණ ඒ කාලේ හිටියා ආලා තියෙනව නේද ඔය තුන්යම් රැයක් බුදුගුණ කියපු කාල බුද්ධරක්කිත මහා රහතන් වහන්සේ. එහෙමයි කළුදිය පොකුණේ කාලකාරාමේ. කළුදිය පොකුණේ කාලකාරාමය දේශනා කරපු ඒ ස්වාමීන් වහන්සේ ත්‍රිපිටකයේ අටුවා සහිතව කටපාඩම් කරගත්තා. කටපාඩම් කරගෙන විශාල ශිෂ්‍ය පිරිසක් හදාගත්තා. හදාගෙන ගුරුතුමා සතුටු වෙයි කියලා ගුරුතුමා වන්දනා කරන්න ගියා. හවස ගිහලා වන්දනා කළා වචනයක්වත් කතා කරේ නැහැ. ගුරුතුමා රහතන් වහන්සේ කෙනෙක් හැබැයි වචනයක්වත් කතා කළේ නැහැ මූණ දිහා බලලා. ස්වාමීන් වහන්සේ නියඬව පසුදා උදේ වෙනකන් ඉඳලා ඇහුවා "ඇයි ස්වාමීනි මගෙන් සිදු වූ වරද කුමක්ද?" "ඔබේ තියෙන වරද තමයි ඔබ මුළු බුද්ධ වචනේම දරාගෙන ඉන්නවා. කටපාඩමින් ශිෂ්‍ය පිරිසකට අනුශාසනා කරනවා. ඔබ මගඵල ලැබලා නැහැ" කිව්වා. "ඔබ යන්න කිව්වා අන්නර විහාරයට අන්නර කුටියට යන්න ගිහිල්ලා මගඵල ලැබලා ඉන්නනතුරු ඔය ධර්ම ප්‍රචාරය සිද්ධ කරන්න." සියලු පිරිස අතහැරියා. 4500ක ශිෂ්‍ය පිරිසක් අතහැරලා හුදකලාවේම ගුරු අනට කීකරු වෙලා වැඩි කාලයක් යන කලින් සිව් පිළිසිඹියා සහිතව මහරහත් භාවයට පත් වෙලා අර ශිෂ්‍ය පිරිසට සංග්‍රහ කරමින් මහා රජතුමාට සංග්‍රහ කරමින් සමස්ත ලක්වාසීන්ට සංග්‍රහ කරමින් බුදුරජාණන් වහන්සේගේ බුදු ගුණ අනන්තයි කියන පණිවිඩය සමීප ඉතිහාසයේ දෙවි මිනිසුන්ගේ හදවත්වලට කාවැද්දුවා. කාල බුද්ධරක්කිත මහරහතන් වහන්සේ. අන්න ගුරු ගෞරවය. එහෙනම් වරුණ මේ ශාසනයේ භික්ෂුන් වහන්සේලාට අවශ්‍යම වන්නේ ගුරු ඇසුරයි. අවුරුදු 5ක් අවම වශයෙන් 5ක්. ඊළඟට අවුරුදු 10ක් අවුරුදු 15ක් හරි කමක් නැහැ. 20ක් 30ක් හරි කමක් නැහැ. ගුරු ඇසුරේ ශික්ෂණය ලැබමින් ගුරුවරයාට ගරු කරමින් සියල්ලෙන් පරිපූර්ණ ගුරුවරු මුණ නොගැහෙන්න පුළුවන් වරුණ. හැබැයි සිල්වන්තව ගුණවන්තව අපිට වඩා වයසින් වැඩි පැවිද්දෙන් උපසම්පදාවෙන් වැඩි ලැජ්ජා බය ඇති ගුරුවරු ඉන්නමනේ. ඒ උතුමෝ ගෝලයා තරම් ධර්මය නොදන්නව වෙන්න පුළුවන්. හැබැයි පැවිද්ද දීර්ඝ කාලයක් සිල් ගුණ පිරූ අනුවසෙහි හදවත්වල තියෙනවනේ. ආන්නේ ශාන්තිය ලබන්න ඕනි ශිෂ්‍යයා. විශේෂයෙන් පැවිදි ශිෂ්‍යයා. අන්න එහෙම වුණොත් වරුණ ස්වාමීන් වහන්සේලා දේශනා කරාදී ධර්මය ඒ ධර්මය කතා කරද්දී සාකච්ඡාවන් සිද්ධ කරද්දී මම හිතන්නේ විසම මතයක් සමාජගත වෙයි කියලා. ඒ වගේම ගිහියත්ෝ දැනගන්නට ඕනේ ගිහියත්ෝ ශ්‍රාවකයෝ. ගිහියත්තන්ට කිසිම අයිතියක් නැහැ මේ අපේ ස්වාමින් වහන්සේලා මේ අපේ කණ්ඩායමේ ස්වාමින් වහන්සේ නමක් මේ ස්වාමීන් වහන්සේ දේශනා කරන ධර්මයයි හරි මේ ස්වාමීන් වහන්සේ දේශනා කරන ධර්මය අවශ්‍ය නැහැ. එහෙම කියන්න මොන අයිතියක්ද තියෙන්නේ ගිහි ශ්‍රාවකයන්ට? කවුරුන් හෝ එහෙම වචනයක් ප්‍රකාශ කරනවා නම් වචනයක් නොකියවෙන්න පුළුවන් එහෙම හිතෙනවා නම් මේ ධර්මපරයය අවශ්‍ය වෙයිද කියලා මතක තියාගන්න. ඒ ඇති වෙන්නේ අසත්පුරුෂ චින්තාවක්. ඒ ඇති වෙන්නේ ධර්මයට විනයට පටහැනි චින්තාවක්. ඒ ඔබ අභියෝග කරන්නේ නපුරු සිතකින් එදා අන්ත දුක් විඳලා මේ අමා ධර්මයේ කටපාඩම් කරගෙන ආපු රහතන් වහන්සේලාට. ඒ නිසා වරුණ සූත්‍ර විනය අභිධර්මයේ නැමැති මල් සමූහයක් සදිසි පිවිතුරු බුද්ධ වචනය සුරක්ෂිත කරන හරියට නූලක් සදිසි අර්ථකථාව ඇතුව ටීකාව ඇතුව මේ ධර්මය අපි කතා කරන්න බැඳී ඉන්නවා. ඉන් පරිබාහිර මතවාද ධර්මයට ඇතුළු නොකළ යුතුයි. හොඳයි පින්නතුනේ ඔබ හිතන්න අපි දැනුවත්ව හෝ නොදැනුවත්ව ඇතැම් වෙලාවට දන්නවා. හැබැයි අපි ග්‍රහණය කරගෙන අපි ධර්මය අහන ස්වාමීන් වහන්සේ වටා එකතු වෙමින් උන්වහන්සේ අනුව යමින් උන්වහන්සේගේ ධර්මයේ පමණයි අපට අවශ්‍ය වන්නේ උන්වහන්සේ දේශනා කරපු ධර්මයේ මත පදනම්ව පමණයි අපට ධර්ම මාර්ගයේ සාක්ෂාත් කරගන්නට හැකියාවක් ලැබෙන්නේ කියන පටුතැනක ඉඳලා ඇතැම් වෙලාවට අපි අනිත් ස්වාමීන් වහන්සේලාට ගරහන අවස්ථා එමටයි. අනිත් ස්වාමීන් වහන්සේලා විවේචනය කරන අවස්ථා එමටයි. අනිත් ස්වාමීන් වහන්සේලා වටා එකරාශී වී සිටින යම් ජන සමූහයක් ඇත්නම් ඒ මතේ යම් කෙනෙක් දරනවා නම් එහිදී ගැටෙන අවස්ථා ඕනෑතරම් අපේ ජීවිතේට එන නිසා මම හිතන්නේ ශ්‍රාවකයන් විදිහට අපටත් හිතන්නට හොඳ අවස්ථාවකුයි අද දවසේ දේශනාවේදී අපේ ගෞරවනීය රාද ස්වාමීන් වහන්සේ පෙන්වා දුන්නේ. සෝනහස දැන් ඔබ වහන්සේ මේ අවසාන වශයෙන් කරපු අනුශාසනාව ශ්‍රවණය කරනකොට මට හැඟුණේ ස්වාමීන් වහන්සේ විනය පිටකය නැවත දේශනා විය යුතුයි කියලා හිතනවා ස්වාමීන් වහන්සේ ඇතැම් වෙලාවට.
අද ඉන්න ස්වාමින් වහන්සේලා හෝ ගිහියන් විනය පිටකය පිළිබඳව වැඩි අවබෝධයක් නැත්තම් වැඩි අවධානයක් යොමු නොකොට සිටීම මේ ප්‍රශ්නවලට හේතුද කියලා ඇතැම් වෙලාවට හිතන අතර විශේෂයෙන්ම ගිහියන්ට විනය පිටකයෙන් ගත යුතු දෙයක් තිබෙනවද නැද්ද කියන කාරණේ නැවත විමසිය යුතුයි. ඒ කෙසේ නමුත් මම හිතන්නේ භික්ෂූන් වහන්සේ වුවත් මේ විනය පිටකය හරි හැටි ආරක්ෂා කරගත්තා නම් විනය පිටකය කියව අවබෝධ කරගත්තා නම් ඇතැම් වෙලාවට අර ඔබ වහන්සේ සිහිපත් කළේ අවම ගුරු ඇසුරක්. ගුරු ඇසුරකින් අපි බලාපොරොත්තු වෙන්නේ මේ විනයද ස්වාමීන් වහන්සේ. දැන් ඇතැම් වෙලාවට තමන් වහන්සේ ධර්මයේ දන්නව හොඳ හැටි. ධර්මයේ දන්න නිසා ඇතැම් වෙලාවට දහම් කාරණා වැරදි තැන් හොයන්නට ධර්මයේ යම් ආකාරයකට සූත්‍ර පිටකේ නැත්නම් ශ්‍රද්ධාව මේ දේවල් ලෞකික දේවල් යම් ආකාරයකට ගරහා කරමින් කතා කරන්නට පෙළඹෙන අවස්ථාවක් තිබෙනවා. විනයදර ස්වාමීන් වහන්සේ නම බවට පත් වුණොත් එහෙම මේ සෑම සියලු දේවල්ම ඒකරාශී වෙනවා කියලා අපිට හැඟෙනවා ස්වාමීන් වහන්සේ. ඇත්තටම විනය පිටකය පිළිබඳව අපේ භික්ෂුන් වහන්සේලාට මොන වගේ වටිනාකමක්ද තිබෙන ස්වාමීන් වහන්සේ? මොකද අපි අහලා තිබෙනවා බුද්ධ දේශනාවේ ශාසනයේ ආයුෂ රැකින්නේ විනය ඇසුරේමයි කියන කාරණය. පින්වත් වරුණ විනයෝ නාම ශාසන සායෝ කියන කෙනේ වරුණ දැන් ඔය කිව්වේ. විනය තමයි ශාසනයේ ආයුෂ. වරුණ චොට්ටක් හිතලා බලන්න. ත්‍රිපිටක බුද්ධ වචනය ග්‍රන්ථාරෝඪ වුණානේ මාතලේ අලුලෙන් විහාරයේදී. එතනින් එහා පැත්තේද වැඩිපුර මාර්ගඵලලාභී උතුමෝ මේ ශාසනයට පහළ වුණේ එතනින් මෙහා පැත්තේද? එතනින් එහා පැත්තේ කලින්. ඔව් වරුණ හරියටම හරි. වරුණ එහෙනම් එතනින් එහා පැත්තේ මේ දහම තිබුණේ රහතන් වහන්සේලාගේ හදවත්වල. කටපාඩමේ දරාගෙන ආර්යයන් වහන්සේලාගේ හදවත්වල. ඒ වගේ උතුමන් වහන්සේ නමක් ළඟට ශිෂ්‍යයෙක් යනවා ධර්මය ඉගෙන ගන්න. ඉස්සෙල්ලාම වතෙන් පිළිවෙතෙන් සරු වෙලා අවංක වෙලා ගුරු ස්වාමීන් වහන්සේගේ හිත දිනා ගන්නවා. දිනාගත්තට පස්සේ අන්න ධර්මයේ ටිකෙන් ටික කියලා දෙනවා. එතකොට ඒ ධර්මය යාට ලැබෙන්නේ විනය ලැබෙන්නේ ගුරු ස්වාමීන් වහන්සේගේ ආශිර්වාදයෙන්. එතකොට ඒ දහම පිහිටනවා. හැබැයි වරුණ ධර්මයේ ග්‍රන්ථාරෝඪ වීම ඒකාන්තයෙන් ශ්‍රේෂ්ඨයි. එහෙම වුණ නැත්නම් අපිට මේ අද එක බණ පොතක්වත් මුණ ගැහෙන්නේ නැහැ. මේ ධර්මයේ බොහෝ කලකට කලින් අතුරුදන් වෙලා. මොකද වත්මන් පිරිසට එහෙම ධාරණ ශක්තියක් නැහැ. ග්‍රන්ථාරෝඪ වීම මම අනුමෝදන් වෙනවා. හැබැයි වරුණ එතනින් මෙහා පැත්තේ යම් අවාසියකුත් සිද්ධ වුණා. බණ පොත්පත් සුලභ වුණා. ඕනම කෙනෙකුට අකුරු ශාස්ත්‍රය දන්නව නම් කියව ගන්න පුළුවන් වුණා. අර ගුරුවරයාගෙන් යම් තරමකට ශිෂ්‍යයා ඈත් වෙන්නට විශේෂයෙන් භික්ෂුන් වහන්සේලාගේ පැත්තෙන් මේ කාරණේ හේතු වුණා. ඉතින් වරුණ මෙතනදී සිහිපත් කරන්න ඕනි විශේෂම කාරණේ තමයි ගුරු ඇසුර ලබා විනය පිටකේ හැදෑරීම අවශ්‍යමයි ස්වාමින් වහන්සේලාට. අවශ්‍යමයි. අතිශයින්ම අවශ්‍යයි. එසේ නොවේ භික්ෂු ජීවිතයේ කුමක්දයි තේරෙන්නේ නැහැ. භික්ෂුවට තියෙනවා චාරිත්‍ර සීලයක්. යෙදිය යුතු කොටසක් තියෙනවා. වාරිත්‍ර සීලයක් නොකළ යුතු කොටසක් තියෙනවා. මේ චාරිත්‍ර වාරිත්‍ර විදිය හරි හැටි හඳුනාගත්තේ නැත්නම් වරුණ කොහොමද භික්ෂූත්වය ඉස්සරහට අරන් යන්නේ? භික්ෂූත්වයක් නැති තැන කතා කරන ධර්මයේ ඵලදායක වේද? එනිසා එදා රහතන් වහන්සේලා උලාර හඬින් වීර හඬකින් කිව්වේ ලජ්ජී සික්ඛති විනය පිටකයේ ගෞරවයෙන් පිළිගෙන පාපයට බය ඇතිව හික්මන භික්ෂුවයි මේ ශාසනය රකින්නේ. ලජ්ජී රක්ඛති. ලජ්ජීන්මයි රකින්නේ. එහෙනම් ලජ්ජීන් වෙන්නට නම් විනය ධර්මය දරාගත් පිරිසක් වෙන්නට ඕන. අලජ්ජීන් කියන්නේ පාපයට බය නැති භික්ෂුන් වහන්සේලා. එයාට කියනවා අලජ්ජීන් කියලා. එතකොට දැන් අපි හිතන්න යන්න හොඳ නැහැ මේ ස්වාමීන් වහන්සේ ලජ්ජී මේ ස්වාමීන් වහන්සේ අලජ්ජී කියලා කොටස් කරගන්න යන්න එපා. කවුරු හරි කෙනෙක් අලජ්ජීව වැඩ කරොත් විපාකේ ඔහුටයි එන්නේ. මා හෝ වේවා වෙන කෙනෙක් හෝ වේවා. වාද විවාද මතවාද ඇති කරගන්න නෙමෙයි මේ කතා කරන්නේ. අපි ස්වාමීන් වහන්සේලා හැටියට විනය පිටකයේ වරක් දෙවරක් නෙමෙයි 7-8 වතාවක් හරි කියව ගන්න පුළුවන් නම් ගුරු ස්වාමීන් වහන්සේ කෙනෙක් යටතේ කළ යුතුමයි. වරුණ මේ විනය අධ්‍යයනය කරද්දී තමන්ගේ හදවතට ආමන්ත්‍රණය කරනවා. ඔය සිවුරට සාධාරණයක් ඔබ කරනවද? මේ ශික්ෂාපදේ ඔබ රකින්නවද? මෙහෙමද ඔබ හිතන්නේ? තමන්ටම චෝදනා නැගෙනවා. ඒ චෝදනා ඉදිරියේ සකස් වෙන්නට නිවැරදි වෙන්නට සෑහෙන ඉඩකඩක් ඇති වෙනවා. යම් තැනක වැරදිලා තියෙනවා නම් ඒත් ඉඩක් පෙන්වනවා, මාර්ගයක් පෙන්වනවා එයාටත් නිවන් පිණිස. මේ විනය කියන්නේ පුදුම මහ කරුණාවක පැනවීමක්. බුදුරජාණන් වහන්සේගේ මහ කරුණාව මෙයයි කියා දැනගන්න භික්ෂුන් වහන්සේ අධ්‍යයනය කළ යුතුම ඉගෙන ගත යුතුම පිටකයේ විනය පිටකය. එයින් අදහස් කරන්නේ නැහැ වරුණ අනිත් පිටකයන් අධ්‍යයනය නොකළ යුතුයි කියලා. ඊටා පරිස්සම් වෙන්න ඕනේ මේ වචන කතා කරද්දී. එනිසා වරුණ ඇහුවේ ප්‍රශ්නයට පිළිතුරක් ලෙස විනය ගැන මීට වඩා පැහැදිලි කතිකාවතක් අපේ ස්වාමින් වහන්සේලා අතර ඇති වෙන්නට ඕනි. හැබැයි ගුරු ඇසුරක් ඇතිව. හේතුව තමයි වරුණ ගුරු ඇසුරක් නැතිව අපි හිතමුකෝ පරාජිකා පාළි අධ්‍යයනය කරා කියලා. එහි තියෙන ණය ක්‍රම
එහි තියෙන විවරණයන් සඳහා අට කතාව අනිවාර්යෙන් අවශ්‍යයි. ඒ අටුවාවේ ඇතැම් තැන් පැහැදිලි කර ගැනීම පිණිස විනය ටීකාවන් අවශ්‍යයි. මේ අටුවා ටීකා සහිත විනය පිටකේ හදාරද්දී එය ගුරු මුඛයකින් හදාරන ලද ගුරුවරයෙකුගේ ඇසුර අවශ්‍යමයි. තනියෙන් පාලි භාෂාව දැනගත්ත පමණින්, වෙනයම් භාෂා දැනගත්ත පමණින්, භාෂාවන්හි හසල අවබෝධය තිබූ පමණින් තනියෙන් කියව ගත්තා කියලා විනය පිළිබඳව නම් පරිපූර්ණ දැනුමක් ඇති වෙන්නේ නැහැ. වරුණ එහෙනම් අපි බලාපොරොත්තු වෙනවා නම් පැවිද්දෝ හැටියට අපේ ජීවිතවල සෑහෙන තරමකට සාර්ථක පැවිදි ජීවිතයක්. ඒ කියන්නේ නිරයේ නොයන පැවිදි ජීවිතයක්. මම මේකයි එයින් අදහස් කළේ. දුගතියක නොවැටෙන අවම මට්ටමින් සුගතියක ප්‍රතිලාභය ලබන හෝ පැවිදි ජීවිතයක් විනය හොඳට හදාරලා. වයසක් නෑ වරුණ. වයස්ගත වෙලා පැවිදුණත් කරන්න දෙයක් නෑ. විනය හදාරලා ඊට අනුව පිළිපදින්නට ස්වාමින් වහන්සේලා සූදානම් වෙන්න ඕන. හැබැයි වරුණ ගිහියත්තන්ටත් කාරණයක් තියෙනවා. ගිහියත්තු අනවශ්‍ය විදියට ස්වාමින් වහන්සේලාගේ චරිත සෝධනය කරන්න, උන්වහන්සේලාට විනය උගන්වන්න එහෙම යන්න අවශ්‍ය නැහැ. සෙනස මම මේ ඊළඟ පැනේ අහන්න හිටියෙත් එහෙමයි ස්වාමීන් වහන්සේ. ඇතැම් ගිහියෝ ඉන්නවා විනය පිටකේ හොඳට කියවලා ඒ විනය පිටකේ ඉන්න විනය පිටකේ තිබෙන කාරණා පදනම් කරගෙනම ස්වාමීන් වහන්සේ දෙස බලන්නට යොමු වෙනවා. ස්වාමීන් වහන්සේගේ අඩුපාඩු හොයන්නටම පෙළඹෙනවා. මේක ස්වාමීන් වහන්සේ හානියක්ද සහ අපි කරගන්න අකුසලයක්ද? පින්වත් වරුණ, ස්වාමින් වහන්සේ කෙනෙක් විනයට අනුව ජීවත් වෙනවද කියලා ගිහියැත්තෙක් විමසා බලන එකේ වැරද්දක් නැහැ. හැබැයි ඒ ගිහියැත්තා සැදැහැති ශ්‍රාවකයෙක් වෙන්න ඕනේ. මෛත්‍රිය තියෙන ශ්‍රාවකයෙක් වෙන්න ඕනේ. අර වරුණ අපි සාකච්ඡා කළා නේද? උපාසක ගුණ අතර ජින ශාසනස්ස පරිහානෙන් දිස්වා අභිවුද්ධින් වායමං කරෝති කියලා. ඒ කියන්නේ ජින ශාසනයේ පරිහානිය දැකලා ඒක දියුණු කරන්න කටයුතු කරන උපාසකයා කියලා. අනිබඳු උපාසක කෙනෙක් විනය ඉගෙනගෙන මේ ස්වාමීන් වහන්සේලා ඊට අනුව කටයුතු කරනවාද කියලා බැලීමේ වරදක් නැහැ. හැබැයි වරුණ ඊතා ප්‍රවේශම්කාරීව තමන් පිරිසුදු සීලයක පිළිපදලා විවේචන මුඛයෙන් නෙමෙයි. වරුණ ගිහි අයත් විනය දැනගත්තොත් ස්වාමීන් වහන්සේලා මෙහෙම විනයක් තමයි ආරක්ෂා කරන්න කියලා බොහෝ දෙනා පහදිනවා. අපි නරක පැත්ත ගැන නෙමෙයි, අපි හොඳ පැත්ත ගැන කතා කළොත් මෙබඳු විනය පිටකයක් නේද මේ ස්වාමීන් වහන්සේලා දරාගෙන ඉන්නේ කියලා ගිහියතු දැනගන්න ඕනි. ගිහියතු දැනගත්තොත් දන්නවා අහෝ මේ ස්වාමීන් වහන්සේලා දුක්ඛරං කරෝති, අමාරු දෙයක් මේ කරන්නේ. මේ උතුම් ශ්‍රේෂ්ඨයි. සංඝ රත්නයේ වටිනාකම දැනගන්න විනය පිටකේ අධ්‍යයනය කරනව හැර වෙන ධර්ම පරයායක් නැති තරම් වරුණ. එක පැත්තකින් කතා කළොත්. හැබැයි වරුණ බොහෝ දෙනා දැන් විනය ඉගෙනගෙන මාන්නක්කාර හැඟීම් ඇති කරගෙන භික්ෂූන් වහන්සේලාට විනය උගන්වන්න යනවා. සමහර විට පංචශීලයේවත් නැතුව. එහෙම ගිහියත්න්ගේ විනය කතාවෙන් කිසිසේත්ම ශාසන අභිවෘද්ධියක් බලාපොරොත්තු වෙන්න බෑ. ඔබ විනය දැනගන්න. හැබැයි ස්වාමින් වහන්සේලා කෙරෙහි අතිශයින් පැහැදීමක් ඇති කර ගැනීම පිණිසම ඒ විනය දැනගන්න. වරුණ සතර පරාජිකා හරි රැකගෙන යම් භික්ෂුවක් දිවිහිමියෙන් ඉන්නවා කියන්නේ මේ මහ පොළොවට ආශිර්වාදයක්. එතනින් එහා සිකපද රැකීම ගැන අය කියන්නම දෙයක් නැහැ. එනිසා වරුණ ගිහියත් වුණත් විනය දැන ගැනීම හොඳයි. හොඳයි. ස්වාමීන් වහන්සේ මේ මෑතකදී මට මුණ ගැසුණු කෙනෙකුගේ පැණියක් තිබුණා. ඒ පැණියත් මම හිතන්නේ මේකටම ගැලපෙන ඔබ වහන්සේ අද දේශනා කරපු කාරණා තුලම මෙය විග්‍රහ කර දෙන්නට අනුශාසනා කරන්නට හැකි. සනංශ භාවනාවේදී බොහෝ විට ඉලක්ක වන්නේ අරමුණු වන්නේ තමාට තමයි යම් මගඵල ආදී කොටගත්තු හිත උසස් මට්ටමකට ගෙනීමේ ආධ්‍යාත්මික ගුණයන් වර්ධනය කර ගැනීමේ අවකාශය ඒ ඔස්සේ උදා වෙන්නේ. සනංශ හැබැයි බොහෝ දෙනෙකුගේ හිත වැඩෙනවා දේශනාවේදී. ධර්ම දේශනා ශ්‍රවණය කරනකොට රාග ද්වේෂ මෝහ යටපත් වෙනවා, හික්මීම ඇති වෙනවා. එතකොට ස්වාමීන් වහන්සේ මේ තුල තුමන් මගින් විමසා සිටියේ භාවනාවට වැඩිය දැන් භාවනාව බොහෝ දෙනා භාවනානුයෝගී ස්වාමීන් වහන්සේලාත් ගියනුත් එය උසස් කොට ධර්ම දේශනා කරන ස්වාමීන් වහන්සේලා පහත් කොට ධර්මයේ ශ්‍රවණය කිරීම වැඩක් නැහැ කියන තැනට එනවා. ඊට වඩා මේ තුලින් බොහෝ දෙනෙකුට යහපත සැලසෙනවා නේද කියලා තමයි එතුමන් මගින් නෙවෙයි. මම හිතනවා අද දවසට හොඳටම ගැලපෙන ප්‍රශ්නයක් වේවි කියලා ස්වාමීන් වහන්සේ. දැන් භාවනාවේදී තමයි ඉලක්කවනවා වගේම දේශනාවේ තව බොහෝ දෙනෙක් ඉලක්ක වෙනවා. මේ නිසා මෙය කිරාමෙන බැලීමට ඇතමුන් පෙළඹිලා තිබෙන නිසා මම හිතන්නේ ඔබ වහන්සේ මේ පිළිබඳව පහදලා දෙනවා නම් වඩාත් වැදගත් වේවි. මේ දෙකොට්ටාශයටම ධර්මයේ නියැලෙන අයට මේ භාවනාවේදී වගේම දේශනාවේදී එක හා සමානව ගුණධර්මයන් වැඩෙන ආකාරය. පින්වත් වරුණ, මේ අමා ධර්මය අවබෝධ කර ගැනීම පිණිස බාහිරින් ලැබෙන උපකාරයක් තමයි පරතෝ ഘോഷ ප්‍රත්‍යය. ධර්මය අසන්නම ඕනි ශ්‍රාවකයා ඇසුවොත් තමයි ඒ ධර්ම අවබෝධය පිණිස පිළිපදින්නේ. එහෙනම් භාවනාවේ තමාගේ දෙස බලමින්, තමාගේ හිත දෙස බලමින් කටයුතු කරන්න මඟ පෙන්වීම ලබා දුන්නේ කවුද?
ධර්ම කතික ස්වාමින් වහන්සේ, ධර්මයේ ඉගැන්වූ ස්වාමින් වහන්සේ. ධර්මයේ ඉගැන්වූ ස්වාමින් වහන්සේගේ අරමුණ කුමක්ද? ශ්‍රාවකයා නිවුණ කෙලෙසුන් ප්‍රහාණය කරන ලද මගඵලලාභී තුමෙකු බවට පත් කිරීම. ඒ උදෙසා තමයි යාමා ධර්මයේ දේශනා වෙන්නේ. ඊළඟට මතක තියාගන්න ඕන ධර්ම දේශනාව, භාවනාව, ඊළඟට ධර්ම සාකච්ඡාව, ශ්‍රවණය මේ එකක්වත් పూర్ව භාග ප්‍රතිපදාවෙන් අන්‍ය වූවන් නොවේ. තවත් මම ඔබට පැහැදිලිව කියලා දෙන්නම් වරුණ. పూర్ව භාග ප්‍රතිපදාව කියන්නේ නිවන් පිණිස, විශේෂයෙන් සෝවාන් ආදී මාර්ගඵල පිණිස පිළිපන් ශ්‍රාවකයාගේ හැසිරීම, කටයුතු කරන ආකාරය పూర్ව භාග ප්‍රතිපදාව. ඒ పూర్ව භාග ප්‍රතිපදාව ධර්ම දේශනාවෙන් අනුග්‍රහ ලැබිය යුතුයි සහ පෝෂණය විය යුතුයි. ධර්ම ශ්‍රවණයෙන්, ඒ වගේම පරයන්ක භාවනාවෙන්, සක්මන් භාවනාවෙන්, කසින භාවනාවෙන්, අනුස්සති භාවනාවන්ගෙන්, සීවතික භාවනාවන්ගෙන්, සතර සතිපට්ඨානයෙන් අනුග්‍රහ ලැබිය යුතුයි. ඒ పూర్ව භාග ප්‍රතිපදාව අවස්ථානුරූපීව කාලයේ පමණින්. වරුණ එසේ නොවි මගඵලලාභී උතුමෙක් බිහිවන්නේ නැහැ. එනිසා කෙනෙකුට කියන්න බෑ ධර්ම දේශකයන් වහන්සේලාගෙන් භාවනා කරන අයට වඩා වැඩි සේවයක් සිද්ධ වෙනවා කියලා. කෙනෙකුට කියන්න බෑ භාවනානුයෝගීන්ගෙන් ධර්ම දේශනා කරන ස්වාමින් වහන්සේලාට වඩා වැඩි සේවයක් සිද්ධ වෙනවා කියලා. එහෙම මනින්න කිසිසේත්ම කිසිවෙකුට අයිතියක් නැහැ. ධර්ම දේශනා කරන ස්වාමින් වහන්සේලාත් මේ මිහි මඩලේ බහුල වේවා, භාවනා කරන ස්වාමින් වහන්සේලාත් මේ මිහි මඩලේ බහුල වේවා කියන අහිංසක පැතුම තබන්න නම් ඉඩක් තියෙනවා. ඒක ගිහිද පැවිදිද කියලා බෙහෙදයක් නැහැ. හැම දෙනාම සිහියට ගන්නට ඕනි. කවුරුවත් හැල්ලු කරන්න, කෙනෙක් පහත් කරන්න, කෙනෙක් උසස් කරන්න නෙමෙයි මේ උතුම් ධර්මය අපට තියෙන්නේ. එනිසා තමන් දිහා බලනවා තමයි භාවනාවෙන්. හැබැයි තමන් දිහා බලනකොට මොන තරම්නම් උදාර චරිතයක් නිර්මාණය වෙනවද? තමන් දිහා බලන වෛරය අයින් කරගන්නවා. ලෝකයට අබේදානය දෙන කෙනෙක් වෙනවා. එහෙනම් තමන් දිහා බලපු කෙනා මුළු ලෝකයේ දිහාම බැලුවා නේද? තමන් දිහා බලලා රාගය අයින් කරගන්නවා. අයින් කරන කෙනා මුළු ලෝකයටම මහ පුදුම සැනසීමක් ලබා දෙනවනේ. මාන්නේ අයින් කරගන්නවා, කෙලෙස් අයින් කරගන්නවා. එතකොට ඒ චරිතේ මොනතරම් සමාජ සේවයක් කරන, දෙවියන් සහිත ලෝකයට මහෝපකාරයක් කරන භික්ෂුවක්ද වරුණ? ඊ කෙනෙක් වෙයිද? එහෙම හිතුවොත්, එහෙම කළොත්, ඒ වගේම ඒ උදෙසා මඟ පෙන්නපෝ දේශකයන් වහන්සේ සුවහසක් ජනයාට එවන් අය කෝටි ගණනක් දායාද කරන මඟ පෙන්වා වෙනව නේද? නාගසේන මහරහතන් වහන්සේ කරපු මෙහෙවර බලන්නකෝ. සාරිපුත්ත ධම්සේනමේ උතුමෝ මිත්‍යා දෘෂ්ටික පවුල් 80000ක් ආසන්න වශයෙන් සම්මාදිට්ඨිය අමා නිවන පිහිටෙව්වා. මොනතරම් සේවයක්ද සිද්ධ කළේ? එනිසා වරුණ අපි හොඳට බලන්න ඕනි. කවුරුන් හෝ මේ බුද්ධ ශාසනයට ඇවිල්ලා පිරිසිදු සීලය නැමැති අවම සීමාවේ පිහිටා. ඒක නැවත මම අවධාරණයෙන් කියන්නම් වරුණ. පිරිසිදු සීලය කිව්වහම ගියයට අදාළ සීලයක් තියෙනවා, පැවිද්දන්ට අදාළ සීලයක් තියෙනවා. මේ සීලයේ පිහිටා බෝධි පූජාවක් තියෙනවා. නිස්සරණාධ්‍යාසයෙන් අපි සාදු කියලා අනුමෝදන් වෙන්න ඕනි. චෛත්‍ය පූජාවක් කරනවා කවුරු හරි භික්ෂුන් වහන්සේ කෙනෙක් විශාල පිරිසක් එකතු කරගෙන සාදු සාදු කියලා අනුමෝදන් වෙන්න. මේ පුණ්‍ය සංස්කාරයට කොටස්කාරයෙක් වෙන්න. කවුරුන් හෝ මිහිරි ලෙස ධර්ම දේශනා කරනවා. සාදු සාදු කියලා අනුමෝදන් වෙන්න. කවුරුන් හෝ ධර්ම සාකච්ඡාවක් කරනවා. සාදු සාදු කියලා අනුමෝදන් වෙලා නිහතමානීව පන්නලෝමෝ, ඒ කියන්නේ අව්‍යාජව අවංකව මේ දේශනාවට සවන් දෙන්න, සාකච්ඡාවට අවතීර්ණ වෙන්න. ඒ වගේම වරුණ කවුරු හරි ස්වාමින් වහන්සේ කෙනෙක් ගිහි පිරිසක් එකතු කරගෙන සංඝෝපස්ථාන කරනවා, විහාරාරාම ප්‍රතිසංස්කරණය කරනවා. මේ ශාසනයේ තියෙන දස පුණ්‍ය ක්‍රියාවන්හි තමාද යෙදෙමින් ශ්‍රාවකයා යොදවනවා. ඇයි වරුණ අපිට අනුමෝදන් වෙන්න බැරි? අපි අනුමෝදන් වෙනවා. අනුමෝදන් වෙලා අපි ඒ වයින් සතුටටපත් වෙලා ඒ හැම දෙයක්ම අපි අගය කරන්න පුළුවන් පොහොසත් හිතක් තියෙන්න ඕනේ. මම කරන වැඩේ හරි, ඔබ කරන වැඩේ වැරදි කිව්වොත් අත්ුක්කංශනය පරවම්බනයක්නේ. මෙච්චර සාන්ත ශාසනයකට ඇවිල්ලා ඒ නිහින ධර්ම වලට ඇයි ඔබේ හදවත ඉඩක් දෙන්නේ? අන්න එහෙමයි වරුණ අපි හිතන්නට ඕන මේ ශාසනය ඉදිරියට යන්න. හොඳයි. ධර්මය පතපොත කියවන්නේ නැතිව, බණ අහන්නේ නැතිව ධර්මය අවබෝධ කරන්න ඉඩක් තිබෙනවාද කියන කාරණයට මම හිතන අපේ ස්වාමීන් වහන්සේ පහදලා දුන්න වනාසේ එහෙම තියෙන හැකියාව පිළිබඳව. හැබැයි වර්තමානයේදීත් එතෙපෙලවට අපි දැක්කා ධර්මයේ කියවන්න ඕනේ නැහැ, ධර්මය අහන්නම ඕනේ නැහැ. අපි පෙර පුණ්‍ය ශක්තියක් ගෙනාවා නම් අපිට ධර්මය අවබෝධ වෙනවා. ඒ සඳහා වීරිය වැඩි යුතුයි. ඒ වීරියයි අවශ්‍ය වෙන්නේ. වීරියට ධර්ම පොතපත කියවීම, බණ ඇහිීම අවශ්‍ය නැහැ කියන කාරණා වැඩි වශයෙන් සාකච්ඡාවට මඳුනෙන අවස්ථාත් අපි දැක්කා. ඉතින් ඒ මග නියැලෙන පිරිසුත් අපි දැක්ක පහුගිය කාලේදී බොහෝ වෙලාවට මතුවෙවි එනවා. ස්වාමීන් වහන්සේ මම හිතන්නේ ඒ පිළිබඳව වහන්සේ පහදලා දුන්න එක වඩාත් වැදගත් වන්නේ ඒ නිසාවෙන්මයි ස්වාමීන් වහන්සේ. සමහරු කියන ස්වාමීන් වහන්සේ
ධර්මය කියවනකොට ඒ පොතපතට අපි කොටු වෙනවා. ඒ තුල හිර වෙනවා. එතකොට අපේ විමර්ශන ශක්තිය නැත්නම් අපි මේවා පිළිබඳව උනන්දුවෙන් බලන්නට රාමුවෙන් එහාට ගිහිලා බලන්නට තියෙන හැකියාව මොට වෙනවා. ඒ නිසා ධර්මය පොතට සීමා කොටගෙන ඒ තුලින් අවබෝධ කරන්නට ගැනීම නැත්නම් ඒ තුල කොටු වී සිටීම නිසාමයි මගපලාදී කොටගත්තු මේ උතුම් ගුණයන් අප තුල නොවැඩෙන්නට හේතුවක් කියලා ඇතමුන් විග්‍රහ කරන අවස්ථා තිබෙනවා ස්වාමීන් වහන්සේ. මට මේ කාරණාව පිළිබඳවත් ඔබ වහන්සේගෙන් විමසන්නට හේතුණා. ධර්මයේ පිළිබඳව කිසිම අවබෝධයක් ලබා ගන්න නැතුව බණ අහලා හෝ පොතපත කියවන්නේ නැතුව දහම් මගකට කොහෙත්ම ඉඩක් නැද්ද ස්වාමීන් වහන්සේ? පොතපත කියන්නේ මොකක්ද? බුදුරජාණන් වහන්සේගේ අමා ධර්මය ග්‍රන්ථාරූඪ වී ඇති පොත් වහන්සේලා තුල තමයි මේ කාලේ අපට ඒ ධර්මයේ කියව ගන්න ලැබෙන්නේ. ඒ අනුව තමයි ස්වාමීන් වහන්සේලා ධර්ම දේශනා කරන්නේ. ඒ ධර්මය හදාරන්නේ නැතුව, ඒ ධර්මය කියවන්නේ නැතිව, ඒ ධර්මයේ තේරුම් ගන්න පුළුවන්ද? ඒ ධර්මයේ ප්‍රායෝගිකව භාවිතයට ගන්න පුළුවන්ද? එනිසා කාටවත් කියන්න බෑ මේ පොතපතට කොටු වෙනවා කියලා. වෙන පොත්පත් කියවුවොත් නම් ওই කතාව ඇත්ත. තථාගත ධර්මයට අදාළ නොවන පොත්පත් ගැන ඔබ ඒ කතාව ඒ විදිහටම හිතේ තියාගත්තට කමක් නැහැ. හැබැයි මේ උදාාර ධර්මය ගැන එහෙම කියන්න කාටවත් අයිතියක් නැහැ. හැම තැනකම වතු වෙන්නේ වරුණ ඔහම හිතුවොත් විවේචනයනේ. අර අපේ හිතවල තියෙන සංසාර ගතව අරටු බහැලා තියෙන කෙලෙසුන්නේ මෙතෙන්ට වෙලත් මතුවෙන්නේ. වරුණ මේ ධර්මය අධ්‍යයනය කරේ නැත්නම් අපි ඔක්කොම පුදුම විදිහට වැරදි පාරකට යනවා. අපිට ස්වයංභූ ඥානයක් පහළ කරගන්න බැහැනේ. බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මයේ ඉගෙනගෙන ගෞරවයෙන් ආදරයෙන් හිස නමනම මේ ධර්මයේ ඉගෙනගෙන තමයි ධර්මයේ පුරුදු කරන්න ලැබෙන්නේ. පුරුදු කරද්දී විවිධ විදිහට මේ ධර්මයේ සහයෝගය අවශ්‍ය වෙනවා. මනස කඩා වැටෙන්න මේ ධර්මයේ අනුග්‍රහය අවශ්‍ය වෙනවා. වරුණ ඔය කාරණේ අහද්දී මට සිහිපත් වුණා භාග්‍යවතුන් වහන්සේ මගධ දනව්වේ මණිමාලක චේතිය කියන ඒ චෛත්‍යස්ථානයේ වැඩ හිටියා. වෙනත් විදිහකින් කිව්වොත් ඔය මණිබද්ද කියලා යක්ෂයාගේ යක්ෂ භවනේ ඔහු දමනය කරන්න ගියපු වෙලාවේ මේ යක්ෂය හරි ලස්සන කතාවක් කියනවා. මොකද්ද? සතිමතෝ සදා භද්දං සතිමා සුඛමේධති සතිමතෝ සුවේසෙයෝ වේරාච පරිමුච්ඡති කියලා ඔන්න කතාවක්, ගාථාවක් නැත්තම් ධර්මපදයක් ඔහු කියනවා. මොකක්ද? සිහි ඇත්තාට හැම කල්හිම යහපත වේ. දැන් අපිත් කියන්නේ එහෙමනේ වරුණ. සිහිය තියෙනවා නම් යහපතක්මනේ වෙන්නේ. සිහි ඇත්තා සුවසේම සුවයෙන් වැඩෙනවා. සැප සම්පතින් සිහි ඇත්තා වැඩෙනවා. ලෞකික ලෝකෝත්තර සැපයෙන්. සිහි ඇති කෙනාගේ ස්වභාවය හැම කාලෙකම ශ්‍රේෂ්ඨයි. සිහි ඇති කෙනා වෛරයෙන් මිදෙනවා කියලා ඔන්න මේ යක්ෂයා කිව්වා. බුදුරජාණන් වහන්සේ අහගෙන ඉඳලා භාග්‍යවතුන් වහන්සේ වදාරනවා වරුණ සතිමතෝ සදා භද්දං මණිබද්ද ඔබ කියන එක ඇත්ත. සිහි ඇති කෙනාට සෑම කල්ලි යහපතක් වෙනවා. සිහිය තිබුණොත් අකුසලයක් සිද්ධ වෙන්නේ නැහැ නේ වරුණ. ඊළඟට සතිමා සුඛමේධති දෙවෙනි කාර්යයත් ඔහු කියපු හරි. ඒ යක්ෂයා කිව්වනේ සිහියෙන් ඉන්න කෙනා සැපයෙන් වැඩෙනවා කියලා ඒකත් ඇත්ත. ඊළඟට යක්ෂයා කිව්වනේ සතිමතෝ සුවේසෙය්‍යෝ කියලා. සතිමත් කෙනා සිහිය ඇති කෙනාගේ ස්වභාවය බොහොම ශ්‍රේෂ්ඨයි. ඒකත් ඇත්ත. ඔහු අවසාන වශයෙන් ප්‍රකාශ කළා වේරාච පරිමුච්ඡති වෛරය දුරු වෙනවා කිව්වා සිහිය ඇති කෙනාට. බුදුරජාණන් වහන්සේ ඒක පිළිගත්තේ නැහැ. වේරා නපරිමුච්ඡති කිව්වා වෛරයෙන් මිදෙන්නේ නැහැ කිව්වා. ඔන්න බලන්න වරුණ අපිට වර්ධින තැන්. දැන් බැලුවමට ඒ ගාථාව හරිනේ. භාග්‍යවතුන් වහන්සේ වදාලා යස්ස සබ්බ මහෝ රත්නං අහිංසාය රතෝ මනෝ මෙත්තං සෝ සබ්බ භූතේසු වේරං තස්සන කේනචි. යම් කිසි පුද්ගලයෙක් මේ ලෝකේ වරුණ යම් කිසි කෙනෙකුගේ සිත රෑ දවල් දෙකේම අවිහිංසාවේ ඇලී තිබේ නම් ඒ පුද්ගලයා සියලු සත්වයන් කෙරෙහි මෛත්‍රිය වඩයි නම් අන්‍යයාගේ හිත වෛරයෙන් මිදෙනවා කිව්වා. එහෙනම් වරුණ රාගය දුරු කරන්න වෙනම පුහුණුවක් තියෙනවා. වෛරය දුරු කරන්නත් අදාළ පුහුණුවක් තියෙනවා. මාන්නාදී හැඟීම් දුරු කරන්න අදාළ පුහුණුවක් තියෙනවා. ඔය දස සංඥායම දේශනා කළේ එහෙමනි භාග්‍යවතුන් වහන්සේ. ඉතින් මේවා වෙන් වශයෙන් තේරුම් නොගන්නකම් පුළුවන් වේද වරුණ නිවන් සුවයෙන් සැනසෙන්නට? මම මේන් අදහස් කරන්නේ මේ සමස්ත ධර්මයේම කියවාගෙන කටපාඩමේ දරාගන්න කියන එක නෙමෙයි. හැබැයි කිසිදු ධර්මපරයායක් ප්‍රතික්ෂේප නොකර ඔබ ඔබේ ශක්ති පමණින් මේ ධර්මයේ හදාරලා සිත්හි දරාගෙන ඊට අනුව පිළිපදිමින් නිතරම ධර්මයේ පරිශීලනය කරන්න ඕන. මේ වගේ සාකච්ඡා අහන්නට ඕන. මේවා කරුණු සටහන් කරගන්නට ඕන. වරුණ මේ යන්නේ නොගිය විරු දිසාවකටනේ. අගත පුබ්බ දිසං ගච්ඡති. මින් පෙර කිසිදාක නොගිය විරු මාර්ගයක යනකොට වරුණ අනතුරු බහුල නැද්ද? ඒ මාර්ගයේදී වරදින්න බැයිද? මේ මාර්ගය වරදින්න පුළුවන්. එහෙනම් මාර්ග දේශකයන් වහන්සේගේ උපදෙස් අකුරටම පිළිපදිනකම් මාර්ගය වරදින්නේ නැහැ. චතුරාර්ය සත්‍ය අවබෝධය නැමැති මින් පෙර නොගිය විරු දිසාවට ගමන් කරන ශ්‍රාවකයා ඒ චතුරාර්ය සත්‍ය ගැන ලියවී ඇති ඒ අමා ධර්මය ආදරයෙන් ඉගෙන ගන්න ඕන. ඒ විතරක් නෙවෙයි වරුණ ගෞරවයෙන් ඉගෙන ගන්න ඕන.
ඒ විතරකුත් නෙමේ වරුණ. ගුරුවරයෙකුගේ සමීපයම ඉගෙන ගන්න ඕන. ඒ විතරකුත් නෙමේ වරුණ. නිස්සරණ ආධ්‍යාසයෙන් ඉගෙන ගන්න ඕන. ඒක වැදගත්ම කාරණේ. මොකද්ද වරුණ? නිස්සරණ ආධ්‍යාසයෙන් ඉගෙන ගැනීම. නිස්සරණ ආධ්‍යාසයෙන්. එහෙමයි ස්වාමීන් වහන්සේ. මම හිතන්නේ ඒ උවමනාවෙන් පෙළෙන අයට ස්වාමීන් වහන්සේ මේ ස්වාමීන් වහන්සේ මගේ මේ ස්වාමීන් වහන්සේගේ බණ පමණයි මම අහන්නේ. මේ ධර්ම කොටාශ කී තියෙන පොත් වහන්සේලාගෙන් ඇති වැඩක් නැහැ. මෙහෙම කියලා වෙන් කරන්නට අවශ්‍ය වෙන්නේ නැහැ. එහෙම වෙන් කිරීමේ තත්වයකට ඔවුන් පෙළඹෙනවා නම් ඔවුන්ගේ ආධ්‍යාත්මය තුළ මොනවද තිබෙන්නේ කියලා නැවත නැවත අපි විමසිය යුතුයි. ස්වාමීන් වහන්සේ අපට සමුගන්න කාල වේලාව උදා වෙලා තිබෙන නිසා තව එක් පැනයක් ඔබ වහන්සේගෙන් මා දැනගන්නට කැමතියි. වචනය එතරම් ප්‍රබල වන්නේ ස්වාමීන් වහන්සේ එය හිතත් එක්ක සම්බන්ධ නිසාද? සමහර කෙනා හිතන්නේ නැතුව කිව්වේ කියලා මේ වගේ දේවල් කියන්නේ බොරුද? කියන්නේ වචනය හිතත් එක්ක සම්බන්ධ නිසාද මේ තරම්ම ප්‍රබල වෙලා තිබෙන්නේ? සද්දෝ චිත්තජ උතුජෝ කියලා මේ ධර්මයේ උගන්වනවා. ශබ්ද රූපය චිත්තජවත් පැන නගිනවා, ඍතුජවත් පැන නගිනවා. එතකොට මේ අපි කතා කරන වචන චිත්තජව තමයි හටගන්නේ. ඒ කියන්නේ විතර්ක විචාර කියන වචී සංස්කාර හේවත් මේ විතර්ක විචාර කියන චෛතසික යුග්මයේ ක්‍රියාත්මක වීමෙන් සිතත් සමග මේ වචන කතා කරන්නට පූර්ව භාගය සම්පූර්ණ කරනවා. ඒ නිසා හිතන්න නැතුව කියවුණා කියන එකෙන් අදහස් වෙන්නේ වරුණ ඔය සාමාන්‍ය ජන සමාජයේ ඒ කතා කරන වචනය ගැන පූර්ව සෝදානමක්. ඒ කියන්නේ මේ හරිද මේ වැරදිද කියලා විභාගයක් නැතුව කතා කිරීම මිසක් මේ සිතක් නැතුව වචන කතා කරන්න කාටවත් ලෝකෙ බෑ. ඒ නිසා ආවට ගියාට වචන කතා කිරීම බොහොම අනතුරුදායකයි. හැබැයි වරුණ මේ වචනය බොහොම හිතලා වචනයක් කතා කරන්න කලින් මේ කියන දේ හරිද යහපතක් වේද කියලා විමසන්න කියලා භාග්‍යතුන් වහන්සේ රාහුල ස්වාමීන් වහන්සේට වදාලානේ. ඒ නිසා කතා කරන්න කලින් බැරි වුණොත් කතා කරන වෙලාවේ හරි එහෙමවත් බැරි වුණොත් කිව්වට පස්සේ හරි මම මේ කියපු දේ හරිද වැරදිද කියලා අපි විමසලා වාග් සංවරය ඇති කර ගන්නට ඕන. එසේ නොවුනොත් මේ කතා කරන එක වචනයක් ඇති කල්පයක් නිරේ යන සංඝ බෙහෙදේ වගේ දේවල් තාම භයානකයි. ඉතින් ඒ නිසා වරුණ වචනය රැකුණොත් සාන්තම නිවන පිණිස මාවත විවර වෙනවා. හොඳයි. අපි මේ වචනය තමයි ඔබට ලං කරන්නේ. වචනය තුලින් කොතරම් හරවත් දෙයක් අපට සමාජගත කළ හැකිද? ඒ වචනය ඇතැම් වෙලාවට වැරදි ලෙස යොදා ගැනීම තුළ කොතරම් සමාජයේ විපර්යාසයන් විනාශයන් සිදු කරන්නට අපට හැකියාවක් තිබෙනවාද? එනිසා කාරණා දෙකේදීම අපි යෝනිසෝ මනසිකාරයෙන් මේ කාරණා කෙරෙහි අවධානය යොමු කොට ධර්මය පිළිබඳව පූර්ව විශ්වාසයෙන් ගෞරවයෙන් ඒ දෙසට යොමු වෙනවා නම් හිතේ තිබෙන අපට කෙලෙස් බොහෝ වෙලාවට බැඩපවත්වා ගන්නට හඳුනා ගන්නට එය අපේ ජීවිතේ නෑත් කරන්නට මේ දේශනාව අනිවාර්ය කර ගන්නට පුළුවන්. ඒ නිසා අපි ඔබට ආරාධනා කරනවා මෙවැනි දේශනාවන් ශ්‍රවණය කරන්න, ධර්ම සාකච්ඡාවන් ශ්‍රවණය කරන්න. ඒ ඇසුරේ ගත යුතු වටිනාම අමා ධර්මයම ඔබේ ජීවිතයට ලං කර ගන්නට පෙළඹෙන්නේ ඔබේ හිතසුව පිණිස. මේ සසරේ ආදීනව හඳුනාගෙන සසරෙන් මිදීමේ මාර්ගය හොයාගන්නට ඔබට සැබවිටම ශක්තියක් බවට පත්වේවි. අද දවසේ වැඩසටහනෙන් සමුගන්න කාල වේලාව උදා වෙලා ඉරිදා සිත්නේ තසපුව තුළ මේ උතුම් දහම් අවවාදය හැම කාලයටම එකසේ ගැලපෙන උතුම් ධර්මය අපි අත්විඳින ජන සමාජයේ අපේ හිතට විවිධාකාර ප්‍රශ්න ගැටලු හමුවේ අපි විසින්ම විතර්ක කොට අපි ඒ තුළ හිරවී අසරණ වෙන අවස්ථාවන් එළඹෙන විට ඒවා හරි හැටි අවබෝධ කරගෙන එහි වැරැද්ද මේයි එහි ගුණය මේයි අපට හඳුන්වා දෙමින් ගුණ මාර්ගයටම දහම් මගටම අප යොමු කරවන්නට උත්සාහ දරන අපේ පූජනීය බෙලිහුල්ලොය සීල සමහිත ආරණ්‍ය සේනාසන වාසී බලංගොඩ රාජ ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේට නිදුක් නිරෝගී දීර්ඝායුෂ වේවා, උතුම් වූ ධර්මාවබෝධය පිණිසම මේ උතුම් කුසලයන්ම හේතු වේවායි කියා අපි සිතේ තස්ස පූර්ණිමාවට පත්වන මොහොතේ ගෞරවයෙන් යුක්තව ප්‍රාර්ථනා කරනවා. ස්වාමීන් වහන්සේ සාදු සාදු සාදු. පින්වත් වරුණ ඇතුළු net FM කාර්ය මණ්ඩලය හැම දිනාටමත් අතිපූජනීය ස්වාමීන් වහන්සේලා ඇතුළු ශ්‍රාවක ඔබටත් නිදුක් නිරෝගී සුව ලැබේවා. මේ අසුවාමා ධාම ජීවිතයට ගලපාගෙන නිවන් සුවය දක්වාම සැනසෙන්න ලැබේවා කියලා මම ආශිර්වාද කරනවා. සාදු සාදු සාදු. ඉරිදා සිත්නේ තසපුවෙන් අපි අද දවසට සමුගන්නවා. නැවතත් ලබන සතියේත් මෙලෙසින්ම වටිනා වූ ධර්මය ඔබේ ජීවිතයට ලං කර දෙන වැඩසටහනකින් හමු වෙමි අපේක්ෂාවෙන්. හැම දිනාටම තෙරුවන් සරණයි. සතගේ දුක දුටුවේ